පුරෝහිත පිසාචය ගාන්ධාර කෝකිලයා මේ ළඟ ඉන්නව හංස එමයි මම හිතුව මේ අවුරුද්දේ මුලම අපේ ප්‍රාන්තවාසීන්ට සරබයිස් එකක් දෙන්න කියලා බං හොඳ එකක් මතක් කරලා ගියාල්ලාකෝ බලන්න මේ අවසර වහන්ස ඕ නිකන් සර්වේකව වගේ සරබයිස් එකක් දෙනවා නම් මරු ආවේස වෙන්නම මේ ප්‍රාන්තවාසීන්ගේ අත්‍යවශ්‍ය ද්‍රව්‍ය වලට බද්දක් ගහලා අවුරුද්ද පටන් ගමු what do you think ඕකේ තේ රත්තරන් පොඩට අවුරුද්දකුත් ගෙවිලා ගියේ හතුට ඉවර වෙන්නත් කලින් මේ නව වසරත් පටන් ගන්නකොට ම බද්දක් ගහන්න පුළුවන් නම් ඒක මගේ ශ්‍රී නාමය තව තවත් දනන්තු දරැව් පිළිරැව් දෙන්න හොඳ නේන්න නේද බං එහෙමයි මේ වහන්ස අපි නිකන් බද්දක් ගහලා දාමුද ප්‍රාන්තවාසීන්ට වහන්සේගේ හතර වර්ගියම සිහි වෙන්නත් එක්කම හොඳයි හොඳයි මොකද්ද කියලා ගියහම්කො බලන්න ඔය ගමන්ම අපි ගහමු බද්දක් සියලුම විවාහක යුවළ වලට සතුටු යුගදිවි බද්ද කියලා වන් මේ බද්ද හැම වසරකම මුල් මාසෙම ගෙවන්න ඕන කියලා අනබෙරයක් අපේ ඩීජේ කන්සුනාට වීදිය වීදියක් ගානේ ගන්නයි කියමු ඔබ දැන් ඔය කියන්නේ මේ පවුල් කනවට බද්දක් ගහමු කියලා නේද හරියට හරි එහෙමයි ඔ කොහමද ඒක පට්ටනේ ඇහි ඉඳන් පට්ට ගන්න සයිස් එකටම තියෙනවනේ මේ වහන්ස ඔබ දැන් ඔය බද්ද ආරංචි වෙච්ච ගමන්ම සත සත ගාලා කට්ටිය ඩිවෝස් වෙන්න ගනී කියන පෙර සූදානම තවගේ ඩිවෝස් වෙන සියලු දෙනාවම වෙනම බද්දකට යටත් කරලා තියමු අයියෝ අම්මා පයකෝ මම්මේ කල්පනා කළේ බලා දෙන්න තරම් හූරන් ගන්න දස්සය දෙන්නෙක් නම් වෙන ප්‍රාන්තවල නැතුව ඇති නේද ඇත්තටම මට උඹලා දෙන්නට මුරුංග සම්මානයක් දෙන්න හිතෙන්නේ බං මේ හූරා කන කෑමට මේ වහන්ස යම් අපිට ගිය අවුරුද්දේ මාලිගාවේ අත්‍යවශ්‍ය පිළිසකර කිරීම සඳහා ප්‍රතිපාදන වෙන් කරන්න බැරි වුණා නෙවෙයි මේ අවුරුද්දවත් කරගත්තොත් හොඳයි නේද අන්න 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 කනට අප්‍රිය වචනයක් දැම්ම චි ඔය ප්‍රතිපාදන වගේ වචන කියන්න එපා බං කන හිරි වැටෙනවා මගේ ඒ මොනවටද දැන් මේ ප්‍රතිපාදන මේ නොම්මර චෝක් එකට තියෙන මාලිගා මොනව පිළිසකර කරන්නද ගියහම මොනවද අත්‍යවශ්‍ය දේ ඉතින් මේ දවස්වල වහිනවනේ යකෝ වැස්සට දෙමන තැන් ටික බලලා වහලා දාන්න ගියහංගෝ කොහේද ඔබ ගියහංගෝ නෑ නෑ වහන්ස මේ දැන් ඔය යන විදියට ඉක්මනටම මාලිගාවේ විදුලි සන්නාහකය කයි කරන්න වෙන්නේ නේද මේ දවස්වල හෙන ගගා වහිනවත් එක්ක අහක යන හෙන කරකිලා එන්න පුළුවන්නේ මේ ගහන්න යන බදු වලට හා නැද්ද මේ මම දැන් රජවාසලට ගිය ගමන්ම රසකිලියට යනවා නෑ බං ආ සමා වෙන්නේ නං අර පවුල් කන බදු යෝජනාව ඉදිරිපත් කරා හොඳේ මේ වහන්ස මං ඉදිරිපත් කරන්න මේ මට ජීවිත ආරක්ෂාව සපයනවනේ නේ හැබැයි කොකිලියෝ පාරිනම් බැහැලා යන්න හම්බ වෙන එකක් නෑ පවුල් කන උනොයි පවුල් කන්න හිතන් ඉන්න උනොයි ගහලම මරයි උඹ ඈ හරි හරි සතිය යනකම් ආරක්ෂාව දෙන්නම්කො ඉවරයිනේ සතිය ඒ මොකද සතියක කතාව මට ජීවිතාන්තය දක්වා ආරක්ෂාව සපයන්ට වෙයියෝ යකෝ සතියක් වැඩිත් එක්කමං බොල උදේට ගාපු එක දවල්ට මතක නැති ජනතාවක් ඉන්න ප්‍රාන්තෙක සතියක් යනකොට ඌ කොහෙ මතක හිටින්නද බොල ඒ උනාට මං පවුල් කන වාරයක් වාරයක් පාසා ඒ කියන්නේ ඔය පවුලේ බත් එක බෙදලා අතට දෙන වෙලාවේ එතකොට මිනිහා වැඩට යන්න හදන වෙලාවේ කඩේ ගිහින් බඩු ගන්න වෙලාවේ ඔය හැම වෙලාවෙම මාව මතක් වෙන්නේ නේද වහන්ස ඇයි ඇයි විවාහ රෙජිස්ටර් කාර්යාලයේ ඉස්සරහින් යනකොට මගුල් පෝරු සෙටිබැක් ජයමංගල ගාථා අෂ්ටකෙම ඇහෙනකොට බබෑ නැතුව යෝජනාව ඉදිරිපත් කරහන්කෝ මතක හිටින් නෑ බොල යකෝ දරුවන්ට දෙමව්පියන් අමතක වෙන කාලේ දෙමව්පියන්ට යහගුණ අමතක වෙන කාලේ මේ යෝජනාව මතක හිටීද බොල බබෑ නැතුව යෝජනාව ඉදිරිපත් කරහන්කෝ මම බලා ගන්නම්කෝ වහන්ස මොකෝ ඔබ වහන්ස රාජසභාවට සපත් වෙන්නකෝ මම මුගේ හිත හදලා හිත ගල් කරලා මරන්න ගිනියන අහිංසක එළුවෙක් වගේ එක්කන් එන්නකෝ යන්නකෝ නේ වඩින්නකෝ අනේ මගේ කකුල් වැඩ කරන්නේ නැහැ බං මට එවිත ගන්නත් බෑ උගුර කඩක් වේලිලා අනේ මේ විවාහක බද්ධ යෝජනාව විවාහකයෙක් විදිහට කඩක් කරලා කොහමේ බං මං ඉදිරිපත් කරන්නේ මම මේ කල්පනා කළේ බං මේ යෝජනාව ගේන්න මමත් සම්බන්ධයි කියලා අපේ පවුල දැනගත්ත ගමන් එයාගේ හිත රිදෙයි බං කේන්තිච්චයි වචන තුමාරුයි අතපයත් තිස්සේ උඹේ නෑ බං පවුලගේ ඒක මිසක් උඹටත් ඒ ප්‍රශ්නෙම තියෙනව නේද බං මට නම් අපේ පවුලව බැලන්ස් කරගත්ත හැකි බං හෑ
පවුලගේ නංගිව බැලස් කරගන්න බැරි වෙයිද කියලා. යායටම දීතිය පිහි බොළු. ඈ අනේ නංගිගේ හිතරි දෙයි කියලායි මම්මේ බය ඉන්නේ ඔන්. වේ පොරොයිද තුමා ගාන්ධර්ව කෝකිල තුමා. මට ඇහුණා අර විවාහක බද්දක් ගහන්න යන කතාව. වැඩේ හොඳයි. ඩිවෝස් බද්දකුත් ගහනවලු නේද? ඒකත් හොඳයි. මේ සෙපරේට් බද්දක් එහෙම ගහන්නේ නැහැ නේද? ඒ මොකද්ද බං ඒ සෙපරේට් බද්ද? ඈ? නෑ විවාහ වෙච්ච උන් ඩිවෝස් නොවි වෙන් වෙලා ඉන්නවට බදු ගහන්නේ නෑනේ. අන්න ඔක්කොම රාජකීය නිලධරුවන් සෙපරේට් වෙලා මාලිගාවේ නවතින්න යනවා. කන්න බොන්න නවතින්ද නෙවෙයි ඈ. ඈ? වහන්ස කේස් එක ෆයිල් වෙලා. හරි තියෙන කේස් එක නඩු අහන වෙලාවට ගණින්කෝ මම බලගන්නම්කෝ. නෑ වහන්ස මේ අනේ දෙයියෝ බැලුවා වගේ මේ අර විවාහක බද්ද ගහන්න වෙන්නේ නෑ ඕන්. ඩිවෝස් බද්ද ගහන්න වෙන්නේ නැත්තේ. ඒකයි කේස් එක ඕන්. මොකද මේ බද්ද ගහන්න වෙන්නේ නැත්තේ? යකෝ මම දැන් කොහොමද වසර මුළු ජනතාවව සර්ප්‍රයිස් කරන්නේ ඈ? අනේ දාබලු බදු ආරංචි වෙච්ච ඔක්කොම සෙපරේට් වෙන්නලු යන්නේ ඕන්. සෙපරේට් වෙන්න යනවලු? ෂි ඔව් මට තේරුණා සෙපරේට් වෙන්න යනවා නේද මේ ඒ කිව්වේ මොකද්ද බං ඔන්න ඉතින් ප්‍රාන්තික වහන්ස කෙනෙක් සෙපරේට් දන්නේ නැ මේ වහන්ස සෙපරේට් කියන්නේ වෙන් වෙනවා කියන එක එතකොට විවාහයකුත් නැ ඩිවෝස් එකකුත් නැ ඒ මදිවට එහෙම බද්දක් ගහනවා නම් ඔක්කොම සෙපරේට් වෙලා මාලිගාවේ නවතිනවා කියන්නේ පාතිකන් සපයන්නත් එයිමයි දේවන් ඈ එහෙමද එයිමයි යකෝ මුං එක සාධාරණ මේ ප්‍රාන්තේ පාලනය කරන්නම බෑනේ. එහෙනම් මං කියන්නද වැඩක්? මොකද්ද වහන්ස? ගාමු සෙපරේට් බද්දක් හැනිම ගෑවිලා යන්න. මොකෝ කියන්නේ උඹලා? යකෝ මූට බදු කිව්වම නොගහන එකක් නෙහෙනි. ගහන්නේ හිතන්නේ හොම්බ ගලෝල යන්න. වහන්ස! අවුරුද්ද මුල සරපයිස් එකක් දෙන්න නේද ඕනි කිව්වේ? ඔව් බං ඔව්. ඒකනේ මං බද්දක් ගහන්න ඇදුවේ. ජනතාව හොල්මන් වෙලා යන්න. මේ වහන්ස! ඕ අපි නිකන් ජනතාවට සී නැති වෙන සයිස් එකේ සරපයිස් එකක් දෙමුද? මොකද්ද ගියාම් බලන්න අපි දැනට ඔය මොකක් හරි රටකජු සයිස් එකේ බද්දක් දෙකක් ඉවත් කළා සරපයිස් එකක් දෙමු දීලා මාසිකින් විතර බදු ටික ඩබල් කරලා ගහමු ඇමරි ළමයන් මොකද කියන්නේ සරපයිස් කියන්නේ හයිටින් හාන්චි පයිස් එක්කම සරපයිස් හරි එහෙනම් මම දැන් රාජසභාවට යනවා මල දෙන්න වැඩි ලස්සනට අරගෙන වරෙල්ලකෝ එතෙන්ට හරි වහන්ස සපත්තුන්නේ මේ කෝකිලියෝ ඇමරා ඔය සොච්චම් බදු දෙකක් විතර අයින් කරන්න යෝජනාවක් ගෙනින් හොදි මම රාජසභාව පටන් ගන්නවා හරිද හරි මේ මම්මේ කල්පනා කළේ අපේ පවුලගේ නංගි මොකද්ද සාගහන බද්දක් ගැන කියෝ කියෝ හිටියා ඒක අයින් කරව ගත්ත නම් මට ලකුණු ටිකක් දාගත්ත හැකි ඕන් ඔය ඉතින් ඔන්න ඉතින් කිව්වා බොරුව ඒ අපි වහන්ස ගහලා තියෙන බදු ඔක්කොම සහගහනේ ව තමයි බල ඔය ඒකෙත් උඹගේ පවුලගේ නංගිව පොඩ්ඩක් අමතක කරලා අටු ගානි බදු දෙකක් විතර අයින් කරන්න යෝජනා කරහන්කෝ උඹ හරි මතක් උනා ඒ කොට ගවුම් බද්ද මං අයින් කරන්න කිව්වේ මේ තව අදිවුස සපත්තු බද්දක් අයින් කරන්න කියමු පවුලගේ නංගි විතරක් නෙවෙයි මං පාර යන අපිට උනා සතුටු උනා හැගිනේ ඈ Silence! Attention! අවසර පස්වාන් දහසකට ජනහිතකාමී පරහිතකාමී දෛහිතකාමී ජනතාව හූරංකාමී අපවහන්ස සදා දිනේවා බදු වැඩි වේවා ජයින් ජයම වේවා වැරදි දෙයක් කියුන්නේ නෑනේ නඩු තියනවා නම් ගණින් බලන්න අවුරුද්ද මුලම දඩයක් ගහලා භාණ්ඩාගාරයට ගියක් හරි දාලා ආතල් එකේ දවස පටන් ගන්න නඩු මොකුත් නෑ වහන්ස ඔය ඉතින් කොහමද බල භාණ්ඩාගාරේ පුරවන්නේ දඩ ගහන්න නැතුව ඒක නම් එහෙම තමයි අදහස යෝජනා වලට යන් වහන්ස ඉක්මනට රාජසභාවේ ඉවර කරලා යන් යන්න ඔය අදහස් සහ යෝජනා තියෙනවා නම් ඉදිරිපත් කරනු වහන්සට පරක්කු වෙනවා නාන්න යන්න උටමු නාන්න නෑනේ කල් යන්න යෝජනා තියෙනවා නම් ඉදිරිපත් කරනු අරසල පස්වාන් දහතකට වහන්ස එහෙම නඩුවකුත් නැති යන්න විදිහක් නෑනේ ලොකු දඩයක් ගහන්න පුළුවන් නඩුවක් යකෝ මම ෆයිල් කළා නෝය එහෙම නඩුවක් තියෙනවා නම් බලන් ඉන්න ගණින් පුරෝ බලන්න නෑ එහෙම නඩුවකුත් නෑ වහන්ස ගිය අවුරුද්දේ තිබ්බ නඩු ටිකත් අවුරුදු 10කට කල් දැම්මනේ
රාජකීය ආරෝග්‍ය ශාලාවට ඇවිසි තනියක් සෑදීමට සාධිකා ඇනුම් කර තියද්දී ආදේශකයක් ලෙස සම්මානික ලබා දීමෙන් මාගේ වෛද්‍ය වෘත්තිය අවධානයට ලක් කිරීමට විරුද්ධව යකෝමම නඩුවක් පවිල් කළා නෝ සාධිකා වෙනුවට පල්මානික ලබා දුන්නා කවුද මේ නඩුවේ චූදිතයා මේ චූදිතයා මේ බෙහෙත් ගේන ටෙන්ඩරේ අයිතිකරු වහන්ස හැබැයි වහන්ස ඒ පල්මානික ලබා දීයේදී සාධිකාවල අධික විෂ ගැම්පි ඇති බැවින් පල්මානික්කන් වල විෂ අඩු නිසා කියලා තහවුරු වෙලා තියෙනවා. ඒ බව රාජකීය අන්තරායක ඖෂධ නියාමන කොමිසම් සභාපති එයා සහතික කළා තියෙනවා වහන්ස. කවුද බං ඒ සභාපති? මන් දන්නේ නැහැ. අයියෝ වහන්ස දන්නේ නැද්ද සභාපති? දැන් අවුරුදු කීයක් ඉතමත් කාර්යක්ෂමක? මොකද බලා? නෑනේ කාර්යක්ෂම බං. අන්නේ සාකාර්ය ශූර විදිහට පරදායිතාවේ ඉහළනම් වමින් වැඩ කරනවනි. මන් දන්නේ නැහැ බං. හැබැයිම කවුද බං ඔය හබාවති වෙන කවුද ඉතින් මම් මිසක් අම්මද හරි හරි දැන් එතකොට අර ටෙන්ඩර් හිමි කවුද සාධික්ක වෙනුවට පල්මානික්කන් ගෙන්නපු වෙන කවුද ඉතින් අපේ කෝකිලිය මිසක් ඇයි වහන්ස අපි කිව්වේ අර කිතුල් මෙව බොන ගමන් කිව්වේ දවසක් අර වහන්ස කිව්වේ මාව බේරලා කරන දේ පරිස්සමින් කියලා 115ක් ඕනේ කියලා කිව්වම අපි හා කිව්වේ ඒකින් තොපි දෙන්න නඩුව කල්දාහම් සාධිකා පල්මානික්කන් නඩුව වසර 10කට කල් දානවා වෙන නඩුවකුත් නෑ වහන්ස නඩු තාමුදුරංගේ බඩු තාමුදුරංගේ ඇයියකෝ ඈ අලු ගත දෙපොළු කළ පොල් බැහිනියට මගා මිරිකලා වතුර පොඩ්ඩක් දාමිති කිරිය සදා මද ගින්නෙලි පේ ඉදන හත්තියට එක්කලා පදමට රස වැහෙන කරියක සුවඳ එයි ගලා සුවඳ එයි ගලා කෝකිලියෝ අනේ මට පොඩ්ඩක් එන්න ඔය සින්දුව පොඩ්ඩක් නවත්තහන්කෝ මම මේ ගෙදරින් කාලා එන ගමන් ඔව් හොඳ වෙලාවටම කාලාවේ වරින් වරින් මේ අද නම් මම්මේ හදන කෑම එකෙන් බින්දුවක්වත් උඹට දෙන්න විදියක් නෑ හොඳේ මේක මේ තප්පුරේ විශේෂ ඉල්ලීමකට හදපු කෑම එකක් ඔක්කොම ටික දේවියන්ට කියින් දෙන්න ඕන ඈ මේ මොකද්ද බං මේ විශේෂ කෑම එක අර ගිය අවුරුද්දේ පණුගාය හැදිලා වගේ නලියගෙන හිටපු දේවියන්ට මේ අවුරුද්ද මුලම බඩවිරිගේද නෑ බං හිරං මේක පංච කල්යාණීය වර්ධනය වෙන ආහාරයක් කොන් අප්පටි මුස්කොල පොතකින් අරගත්ත රෙසිපියක් පට්ට ගේමක් දීලා හැදුවේ මේ ඔය අත පොඩ්ඩක් දික් කරාම බින්දුවක් අතට දාන්න රා බලන්න කොටලන් අරේ බයි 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 අවුරුද්ද මුලම නිවාඩු ගන්න බෑනි අනික මම ගිය අවුරුද්දේ වටේ අමාරුවට නොසෑ ඉන්න නිවාඩු දාලා තියෙනවා ඒක නිසා එපා මේ පුරෝ උඹ නිකන් මට කින්දිය දාන්න එපා හොඳේ නෑ බං යකෝ කවදාවත් නැතුව බය නැතුව මමත් අත රා බැලුවා මොකක් උඹ කලින් හදපු කෑම වල රා බලන්නේ නැත්තේ එතකොට ඒ මාංචුවර් කෑම වල රා බලන්නේ නෑ බං නිකන් අවදානමක් ගන්න ඕනේ නෑනේ කිලින්ම වහන්සටම කින් දෙනවා අනේ උඹ වගේ රාජකීය සූපවේදියෙක් වාසනාවන්නේ ඒකනේ ඉන්නම් කොහමරි එහෙම කින් දීලා වහන්සේගේ ප්‍රතිචාර බලලා ඒ කියන්නේ මුකුත් කරදරයක් වුණේ නැත්තම් තමයි මං කන්නේ ඕන් යකෝ උඹව උල තියන්නේ පැයි උඹ මේ ප්‍රාන්තේ වහන්සේව නේද පරීක්ෂණාගාර මී එක්කලා තියෙන්නේ බොල ඔය මිනිහා ගිව්වට ඔය ඌරු මීයා ඒකයි අපේ වහන්සේ බං පිටියට වෙන වැඩක් කියලා දෙයක් කරනවා බං ඉතින් එහෙම කියායි මොකෝ හරි එහෙමයි කියලා නිකන් හරි ජීවිත හානියක් වුණා අපි දෙන්න විනාසයි නේද බොල අනේ අම්මේ වෙන වහන්සේ කෙනෙක් පාත්තුනොත් වැඩ කරන්න පටන් ගනි උඹ කියන්නේ අපිට එහෙම වැඩ කරන්න පුළුවන්ද බොල උඹ කලබල වෙන්න එපා පුරෝ මං හදන ඔය හැම කෑම එකක්ම ටිකක් වැඩිපුර හදන්නේ ඒකනේ තානෝදි පච්චාව පච්චාව නෙමෙයි බං ප්‍රඥාව අන්නේක හරි මට කියන් දැන් ඇයි උඹ ඔය වැඩිපුර ටිකක් හදන්නේ මේකනේ බං වහන්සේ දෙන කෑම එකෙන් ජීවිත හානියක් වුණොත් අපි දෙන්නත් කාලා දාන්න ඇයි යකෝ නිකම් ඉඳලා පඩි ගන්න අපිට වැඩ කරන්න උනොත් ඊට වඩා හොඳ නැද්ද මැරෙන එක ඒක හරි මැරෙන එක තමයි වැඩ කරන්නට වඩා ඒකනේ කොගිලෝ කොහෙද බං ඔය පණ කඩයගෙන දුවන්නේ හා මේ මහා විනාශයක් උනේ බං හා මම මේ වේදනාව එකෙන් ඉන්නේ යට ගමන් ඕං ඇයි ඇයි මොකක් කරාද මුචර අයියෙන් දුවන්නේ මොකද මොකද කේස් එක ගියංගෝ අපේ වහන්සේ තාත්ත දෙක්ක ගත්ත අන්තිමද අනේ ගියංගෝ මේ
එහෙම සතුටුදායක ආරංචියක් නම් මම මෙච්චර බය වෙලා හයියෙන් දාඩිය පෙරාගෙන දුවනවාද බං මේක කේද වාචකයක් ඕන් හරි හරි මොකක් හරි කමක් නෑ කාට හරි වෙච්ච කරදරයක් නේ මට කිහංකෝ සතුටු වෙන්න පුළුවන්ද බලන්න කිහංකෝ යකෝ කරදර වුනේ මට බොල සතුටු වෙන්න හදන්නේ ඒ කියන්නේ අවුරුද්ද මුලම හරියට හරිද උඹ අර කප්පුරේට දීපු පංචකල්යනි කෑමකට බඩු හම්බ වුණාද කිහංකෝ බලහංකෝ මං ආයි ෂුවර්ම කරලා හදපු කෑම එකක් ෂිට් වහන්සර දීලා ටෙස්ට් කරන්නේ නැතුව දුන්නනේ වන් අනේ උඹත් කරගන්න දේවල් කෝකිදෝ එදෙනි මං ඌක වහන්සිට උනා වගේ නෙමෙයි මං ඔය නෑම්බියෝ ටික මේ අවුරුද්දෙම ඕකට උඹෙන් පරිගනි එදෙනි දැන් කප්පුරේ දේවිය ටිකට මොකද වෙලා තියෙන්නේ පටපිටින් ඉන්නවද කිපිය මගේ ඔය ගොඩාක් කෑම අවුලුනාම පෙන්නන මූලික සිද්ධාන්ත ප්‍රතික්‍රියා මේ කෑම එකිනුත් පෙන්නුම් කරනවා බං කියන්නේ නරවත්ත බඩ යනවද ඔවුනේ මං මට හිතා ගන්න බෑ බං මම හරියට පෑදුවානේ අනේ මාව බේරගනින් මචෝ පොඩි අදහසක් දීපන් වේදනට කියලා දේවියම බැලන්ස් කරගන්නට ඕන් හයි හරි අදහසක් කරනවා ආ වරින් යන්න වේදනට කියලා කියවමු වරින් යන්න වරින්කෝ අය යන් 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 අප්පා අර වැලිය වන පුසාරි ටික වගේ වැටිච්ච තැන්වල පණ නැතුව වැටිලා ඉන්නේ නෑම්බිය ටික අනේ කෝකිලිය උඹත් කරන දේවල් මේ වේදනා පුරෝහිතතුමා මේ නාඩි බැලුවා අපි උගන්නපු ටික කිව්වා හොඳයි හරි හරි මං කරන්නේ යමුකෝ අර ඉන්නේ ටිකක් අසාධ්‍යයි වගේ කෝ බලන්න දේවින් වහන්සේලා ටික පොලිමටාව නම් වෙලා තියෙන දේ බලලා බෙහෙත් නියම කරන්න මට පොලිමේ ඉන්නේ නැගිටින්නවත් පණ නේ ළඟට ඇවිල්ලා බලනවා මට නැගිටින්න පණ තියෙනවා නම් මං ඔතනට ඇවිල්ලා ඔය කෝකිලට කොන්ද කඩනවනේ අම්මේ කෝ බලන්න නාඩි ඔය කකුලනේ යක්වත් කපුල් ගන්නට ආවට මුගේ කටේ සද්දයටු නෑනේ ඕ බලන්න ආ මේ ශරීරගත වෙලා තියෙන්නේ තාමත් වටිනා ඖෂධයක් නෙවෙයි මේක ශරීරගත වුණාම ශරීරයේ තියෙන අනවශ්‍ය තෙල් මේදේ ඉවත් වෙලා සීනි බැලන්ස් වෙලා එතනින් ගියාම බඩේ ඉන්න ටේප් වර්ම්ස් ස්ටෙඩ් වර්ම්ස් කොලකන දලඹුවන් එතනින් ගියාම ගොඩවෙල්ලන් පුරුක්කනුවන් එතනින් ගියාම බඩේ තියෙන තුනැස්ස තුන්හිරිය ගිරාපලා කොක්මට ඒ සියලුම දේවල් බඩෙන් ඉවත් වෙලා ආයිත් මුකුත් නෑ සතිය යනකොට මේ දේවින් වහන්සේලා පත්තම ලස්සන වෙන්න නියමිතයි අනිත්ද එහෙමයි එහෙමයි එහෙනම් අන්නර ඉතිරි වෙච්ච කෑම පොඩ්ඩක් දුන්නනම් මේ පණවනේ යකෝ මුන් ලස්සන වෙන්න තියෙනවා නම් සයනයිඩ් උනත් කයි මගේ වයිටින් හිරු පටි රෝල් වලින් විතරම අයියේ ඒට හරිනේ බේ ගොන් තීරණේ ආයි ගත්තද බූරුවෝ තව ටික දවසක් දෙයියනේ කියලා නිදහසේ ඉන්න බලුකෝ මගේ මේ අසරණ මූණ දිහා බලලා යථාර්ථයේ තේරුම් ගනි ගොන් වස්සෝ නේ නේ තාත්තා දුක් වෙන්නේ බෝ මං කසාද බඳින්නේ නැහැ තාත්ති සාද නොබඳ ඔබ මොන දැටි තීරණේ ගත්තද කමන්නේ පුතේ අනේ අම්මේ මන් තීරණය කළා ඇබ්‍රෝට් යන්න. ඔය යන්නද මම තීරණය කළා කිව්වේ මේ කොරෝනාස්සේ? ඇබ්‍රෝට් තාත්ත රට යන්න. තාත්තේ පොඩ්ඩක් හොඳ වෙච්ච ගමන් මං ඇබ්‍රෝට් යනවා තාත්ති. මේ ඉඳලා හරියන්නේ නැහැ තාත්තා. මේ ඇබ්‍රෝට් කියන්නේ මොන රටද බං? අනේ තාත්තේ ඇබ්‍රෝට් කියන්නේ මොන රට නෙමෙයි. මොන රට කියන්නේ පීකොක් නේ. මං කිව්වේ පිටරට. ඇබ්‍රෝට් කියන්නේ පිටරටද? ඔව්. මම යන රටක් ගැන තාම හිතුවේ නෑ හරියට ලෝක සිටියේ මේ ඕනම රටකට මම යනවා එච්ච
එච්චරයි අයියකු. නෑ නෑ කමක් නෑ. දැන් උඹ රට ගිහින් මොකක් කියලා කරන්නද ගියහන්කෝ? උඹට රස්සාවක් කරන්න දැන් අහවල් කියලා පළපුරුද්දක් තියෙනවෑ. මට මේ දැන් මතකුනේ තාත්ති. මං අපේ කට්ටිය වැඩියෙන් ඉන්න රතබ්බලය ගිහිල්ලා අපේ දේවාලේ බ්‍රාන්ච් එකක් දාගන්නවා. මොකද මිල තාත්ති. පඳුරු වලට පව පොරින් කරන්සිලි තාත්ති තියෙන්නේ. පූජවත්ටි උනා බය නැතුව කෑවේකි. සුවර් පළතුරුනේ තාත්ති. තමයිත් ගහන්නේ නෑනේ පිටරට. අදහස හොඳයි. මට ගියහන්කෝ දැන් උඹ යනකොට ඔය දේවාලේට අධිග්‍රහිත කරන්න දෙයියෙකුත් මෙහෙන් අරන් යනවේ. නැත්නම් දේවාලයක් කරන්න බෑනේ දෙයියෙක් නැතුව. තාත්ති මං හිතන් ඉන්නේ තාත්ති දෙයියෙක් එහෙන් අඹලා ගැලපෙන නමක් දාලා දේවාලය කරගෙන යන්නේ. නිකන් දෙයියෝ රිචඩ් ගානට ආවත් රිචඩ් දෙයියෝ. පෝල් ගානට ආවත් පෝල් දෙයියෝ. එහෙම හොඳයි තාත්ති. නැත්නම් යන රටේ හැටියට ගැලපෙන නමක් තියෙන දෙයියෙ දේවාලයට දාගන්න එක ඉතින් වඩා හොඳයි තමයි යෝ. තාත්ති ඔය රටවල් වල ඉන්න අය අපේ මිහි ගොඩක් අය වගේ මැණික් ගල් අල්ලපු මුදු දැම්මම මරණින් ගැලවෙන්න පුළුවන්. එතකොට දෙයියන්ට පූජවට්ටි තිබ්බම කර්මය අහෝසි වෙනවා කියලා විශ්වාස කරන්න ඇති නේද තාත්ති? ආ මොකෝ නැත්තේ? යකෝ රටවල් දියුණුනාට අපේ උන්ගේ මොලේ තාම දියුණු වෙලා නැතු ඇතිනේ පුතේ. ආ ඔව් නේද තාත්ති? පොලියටින් අයියේ එපත බෑවුනි නග මේ බලන්න මේ පත්තරි පුතා මංගල කිංකිණි රිදීසීනු පත්තරේද එකතකම් වෙලා වගේ මේ නග මොකද පත්තරි මේ සත්තම සත්තයි පත්තරි මේ බලන්න පත්තරි තියෙන නිවුස් එක මොකද දාලා තියෙන්නේ නිරෝධායන නීති වලට අනුගත වෙමින් සෙනගේ ක්‍රැස් වෙන උත්සව තියන්න එපා කියලා අයියෝ එහෙම එකක් නෙමෙයි යන්නේ එහෙනම් මේ බලන්න ඉන්න මං කියවන්න ඉන්දියාවේ ඇති වී ඇති දරුණු නියඟයට පිළියමක් වශයෙන් දැස්ස බලාපොරොත්තුෙන් පූජකයින් පිරිසක් ගෙම්බන් යෝලක් විවාහ කර දෙයි. පද මෑවුනි නග ගෙම්බන්ව කසාද බන්ධන තරම් මේ අපිට නියඟයක් නෑනේ. ඔය චෝක්කොඩට වහින්නේ අනේ නෑ මෝඩියෝ. මම කියන්නේ බලන්න ඉන්දියාවේ ගෙම්බු පව කසාද බඳිනවා. මෙහෙ අපිට තමයි තෝම කසාද බඳින්න බැරි වුනේ. ඒ අතින් අපි ගෙම්බන්ට වඩා වාසනාවන්තයි නේද? හොඳම ගරාජ් එකකට දාලා හදලා දෙනවනේ. කියා කියා කමක් නැහැ කියලා සල්ලි වගේ දේ ගමනනේ. නේ අනේ. මම ඉඳ ගන්නකොටම එන්ජිමින් ලොකෝ සද්දයක් ඇවිත් පොඩි තුමක් නම් ගියා. ඒ වුණාට අර කෝක් එකද මොකද ඇබරිලා ගියේ එකටම යන්න බැරි වුනේ. ඇත්ති. ඔව්. ඒ වුණාට මං පනුරක්යට ගැහුවනේ. බයික් එකට යෝධ බල යෝධ ශක්තිය ලැබෙන්ටයි කියලා. උරුප්පු දීලා නැනේ. ඒකනේ. මොකද පොලියටින් අයියේ මූණ නිකන් PCR ගතියක් ඇවිල්ලා. මොකද කේස් එක? වැඩක් නෑ සරණ මලයා. ඇයි මොකද උනේ කියන්නකෝ? අම්මා පොසිටිව් වුණා නම් හොඳයි කියලා හිතන්නේ මේ වෙලාවට තමයි යෝ. මොකද පොලියටින් අයියේ උඹට තියෙන මහරාන්තික ගැටලුව අපේ අක්කව කසාද බඳින එකෙන් කට්ටි පැන පැන ඉන්නකනේ. නිකන් එකකට එකක් වෙනස් ෆිල්ම් ටිකක් බලනවා කෙනේ. වෙලාවකට ඇඩ්වෙන්චර්, වෙලාවකට ෆුල් ඇක්ෂන්, වෙලාවකට හොරර්, වෙලාවකට ලව්. ආයි ඉලව්. පොට්ටනේ අයියේ. අරන මලයා. බඩරි දෙන එක තනියම විඳ දරා ගන්නා මිස කවදාවත් කොත්තු බාස් එක රණ්ඩුවට ගියේ නෑනේ. මාතන්නේමයි. හද්දවාල ඉන්නවා මලයා. හිත හදාගනින් අයියේ. මං උඹට කට්ටි පැනලා තව කාලයක් ආතල් එකේ ඉන්න ෆුල් සපෝට් එකක් දෙන්න. වැඩේ කියන්නේ කසාදත් බැන්ද හැකි වෙන කෝස් මොනවා හරි කරන්න ඉතුරු වෙලා තිබ්බනම්.
වැඩේ කියන්නේ උඹලේ පත බෑවුණි අක්කා. මේ රටේ දින සියලුම කෝසුත් කරලා ඉවරයිනේ. ඉතින් ගෙදරම නෙපන් බලන්කෝ. අයියට කියන්න අපේ අම්මත් මට වටින් ගොඩින් කියනවා. දැන් නම් කම්මැලි පාළුයි කියලා. මට පේන්නේ එයාටත් දැන් රණ්ඩු කරන්නේ ලේලි පොඩ්ඩක් ඕනේ වෙලා වගේ. ඈ ඔව්. ඉතින් එමයි කියලා. උඹේ හදන්නේ මොකක් හරි දරහැවක් කරගහන්නේ. ආසරණ මලිය උඹට විකාරයන්. මම ආස නෑ බං. අර අම්ම පව් හින්දා එයාට කම්මැලි කිව්වින්ද. නැත්තම් මට ඕන්නේ. මදන්නවනේ මගේ ඇටි අයියේ. අනේ ඕ මන් දන්නවා. මං උඹ ගැන හොඳටම දන්නේ හින්ද තමයි එපා කීවේ. මේ සරණ මලිය. ඇයි උඹ ඒ බලල මෙහෙ බලනකොට අසරණ වෙනවා මලිය. නෑ නෑ ඒ උනාට. අර පිළිවිලකට ඉන්න කෙල්ලොත් ඉන්නවනේ අයියේ. එහෙම එකක් ඕන්නම් බය නැතුව බෙන්ද හැකිනි. එහෙම යවුලක් නෑනේ අයියේ. එහෙම පිළිවිලක් තිබ්බත් ඒ පළවෙනි සතියේ විතරයි මලිය. සමහර විට ඒ සතිය තුලත ළඟට තේක මේසෙට බත් එක ඒ වගේ මැජික් පෙන්නයි ඊට පස්සේ සොරි හොඳේ ආ මාතේ කතාව ආගෙන හිටියේ ගුරු නැහැ මාමා බූලි අඩ්ඩින් ළමයා ඒ කිව්ව කතාව 100%ක් නිවැරදි ඒකනේ මාමා දැන් ඔය අපේ පවුල කෙන්නම් ආපු අලුත කියන දේ මගේ කනට ඇහෙන්නේ මම ඈ ඈ ගාලා මේව ලඟ වෙලා තමයි කියපු දේ ටික සද්දට අහගන්නේ අම්මා සතියයි ගියේ වාලෙවුළු උදයන් ඇමතුවේ පස්සේ මගේ කම්බරේ ඒ සද්දෙට ඉජස් වුණාට පස්සේ තමයි මේ ප්‍රශ්නේ විසඳුනේ ඕන්න මේ සල්න මලයා කියන්නේ ගුරුන්නාසේ මාමා පිළිවෙලට ඉන්න කෙල්ලෝ ඉන්නවයි කියලා බලා බලාලා ටිකක් උදේට ඔය කාන්තා නිදන ඇඳුම පිටින් කී දෙනෙක් චූම් පාංකාරය පස්සේ දුවනවද කියලා ඒ ඇඳුමේ වලන් අල්ලනවා කොටු බිහි දානවා දවල් දෙකට විතරත් ඒ ඇඳුමෙන්ම දත් මැද මැද ඉන්න කට්ටියත් ඉන්නව නේද සමහරව හවසට දැක්කත් ඒ ඇඳුමෙන්නේ අන්න පිළිවෙල හරි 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 මං දැම්ම කසත බදින්නේ යකෝ ඒකත් පගලානි මගුල හොඳ ලකුවෙන් සද්දන්ත වාහනයක් ගන්නතෝන්. ලවන්න බැරිව නිකන් වාහන අරන් මිදුලේ පාක් කරන් තියන් ඉඳන් වැඩක් නෑනේ නේම. ඒකනේ. කැලස් අය මේ ළඟදී මගේ අතින් ඇදලා ඩ්‍රයිවිං සීට් එකේ බලෙන් ඉඳවන්න හැදුවා. ඒත් මම බේ කිව්වා. යකෝ ඩ්‍රයිවිං සීට් එකේ ඉඳ ගන්න තෝ කොහමද බං එලවන්නේ? උරුම ගන්න අයියගේ ඔඩොක්කුවේ නෙමෙයි ඉඳ ගන්න කිව්වේ. ඒ වුණාට අපි සෙට් එකම යන්නේ ප්‍රතිපස්ස සීට් එකේ. හැමෝම එක එක જાතිය කේමා දැන් ඉනවා. අයියගේ දෙක ඉන්නවා. එයාට ලිනාට්ටි ඔක්කොගේම ඉනාටි කතා අන ගමන් එලවන්න පුරුදු වෙන්න බලන්න. අනේ මට බෑනි වලල්ල වගේ එක කරකවන්න. කතාව විශ්සනවනේ එතකොට. වලල්ල කරකවන්න? ඔව් තාත්තා. මේකේ තාම ස්ත්‍රියෙන් කියන වචනේවත් දන්නේ නැහැ වගේනේ. මාර බලනස් කාර්යෝනේ බං. යකෝ සල්ලි වෙලාවට ගන්න උගන්නන්න නැතුව. ගුරුන්නාසේ මාමා. මොකෝ? හේනේ පඹේ කිටෝලා ඌරන්ඩ බෙන්ලා වැඩක් නැහැ නේ ඕං. කතිය කිව්වේ. ඈ කවුද පඹේ? කතා කියන අයියද? නෑ නෑ නෑ. අන්න කතා කියන අය තේම පඹය කියලා මගෙන් කුටි කන්න එපා හොඳේ නේ නේ මේ මමයි පඹය මේනේ නැත් නිකන් දැක්කම උනත් පඹය වගේනේ එතකොට කවුද ඌර මේ ඌර කිව්වහින්ද බේරුණා නිකන් හරි ඊරි කිව්වනම් බලාගෙන තිබ්බා මම යනවා යන්න ගෝලේ ඇඩ්ඩින් උනුන්නා සේ මම මේ කිව්ව උපහැරණ කෙල්ලට නොතේරිච්ච කමට උඹේ පණ බේරුණා මේ දැන් හැබෑටම දැන් ඔය මොකටද බං ඔය ලර්නර්ස් යන්නේ ඕකි දැන් වාහන පදින්නේ වාහන තියා දැන් සමහර කෙල්ලෝ ස්කූටි පදින හැටි දැක්කම සසරම කලකිරනවා මාමා. එහෙම කෑවා. මුමුතිල් ගාපු ගැරඬියා වගේ එනවා. කල ලයිට් එක ළඟට ඇවිල්ලා රතු වැටිලා තිබ්බම නවත්තනවා. කා ලයිට් එක වැටුනම එන්ජිම ඕෆ් කරනවා. පොළ ලයිට් එක වැටුනම ස්ටාර්ට් කරනවා. පිටිපස්සේ උන් හෝන් ගහනකොට යන්න පටන් ගන්නවා. එහෙම වෙන්නේ. නේතුව. පොඩ බලන්නකො එහෙම නෙවෙයිද කියලා. මේ බූලියටින් අයියයි මමයි පොඩි වැඩක් පටන් ගන්න යන්නේ තාත්තේ. ඔවිත උඹලා හැමදාම පොඩියට වැඩක් කරන් ලොකුවට කෑමක් ලෑස්ති කරගන්නවනේ. මේ බාර මොකද්ද?
මේක නම් එහෙම කෑමක් ලෑස්ති වෙන වැඩක් නෙවෙයි ගුරුනාසේ මාමා. එහෙමයි. අපි කෑම ලෑස්ති කරන සුපර් ශාස්ත්‍ර වැඩක් කරන්නයි යන්නේ ඕන්. පටන් ගත්ත නස් ශාස්ත්‍ර වැඩෙත් නන්නත් අර වෙච්ච එකේ තමයි මේ වැඩේ පටන් ගත්තේ තාත්තේ. ලාවට වගේ මන්ත්‍ර ශාස්ත්‍රෙත් මේකට පටලවලා තියෙනවා තාත්තේ. අන්න හරි අන්න හරි. පුතේ අපි ගිනි දෙනගේ කපු පරම්පරාව හොඳේ. ඔව් තාත්තේ. මොන දේ කළත් යන්තර මන්ත්‍ර ගුරුකන් නස්තාත්තර අමතක කරන්න හොඳ නෑ. එහෙමයි තාත්තේ. දැන් මේ මොකද්ද දැන් ඔය උඹලා දෙන්න කරන්න යන වැඩි? අයිය උඹ කියා මේ ගුරුනාන්සේ මාමා. ආ අපි දෙන්න හන්දියේ බාර් එක ගාව බෝල වඩේ බිස්නස් එකක් පටන් ගන්නයි යන්නේ. බෝල වඩේ? ඔව් රුපියල් 5 හුණු පිටර සයිස් එකකට තියෙන බෝල වඩේ ඕන්. නිකම් බෝල වඩේ නෙමෙයි තාත්තේ. මේවා දේව වරමින් රහින නැගතින් ජීවම් කරන ලද බෝල වඩේ. අයියෝ මොකද්ද වන් ඒ ජීවම් කරපු බෝල වඩේ? ජීවන් කෑල්ල දැම්මම වඩේකට නව එලියක් එන එක හරි. තා පොඩ විස්තර කරහම් බලන්න. මේමයි ගුරුන්නාන්සේ මාමා. අපි විකුණන්නේ පැංගිරි දර යොදා පස්තෙල් වලින් බදින ලද ජීවම් කළ ආරක්ෂක බෝල වඩේ. මෙලද බාන්නේ හඳුන්වා දීම සහ ඉදිරිපත් කිරීම පංකාදුවේ. තා පොඩ විස්තර කරහම් බලන්න. තාත්තේ. ආ දැන් ඔය පවුලට පරාන බය. ඒත් පෙරේතකම ඊටත් වඩා ලොකු බෙබ්බ එනවනේ ඔය බාරගලකට. තාත්ත වගේ. මොකද? නේනේ මං කිව්වේ ඒ වගේ එනවනේ. ආ අන්නේ බෙබ්බ අල්ලලා අපි අපේ මේ සුවිශේෂී ආරක්ෂක බෝල වඩේ අලවිකන්නවා. නේද අයියේ? ඈ ගුරුනාන්සේ මාමා මේ වඩේ විකුණනකොට අපි කියනවා මේවා දේව වරමින් ජීවම් කළ ආරක්ෂා කරන ලද වඩේ කියලා. ඕන්. නුඹ කෑවම අදිසි බලවේගයකින් තමන්ව ආරක්ෂා කරනවා කියලා තමයි විකුණන්නේ. ඕන්. බාපිටි කිලෝ එකකින් තාත්තේ වඩේ 1000ක් හදන්න පුළුවන්. මෙන්න මේ සයිස් එකකින් අපි හදන්නේ. කවුද දැන් ඔය වඩේ එක හදන්නේ? බල දෙන්න නෙමෙයිනේ. ඇයි තාත්තේ? යකෝ බෙබ්බ වුණත් උන් මනුස්සයවනේ කන්න දෙන දේ බොරුවක් වුණත් පිරිසිදුවට රහට දෙන්න බලහල්ල හොඳේ. මේ ගුණාන්සේ මාමා. මොකෝ? මේ අපේ පත බෑවුනි කුකරිම පන්ති 20කට වඩා ගිහින් තියෙන හින්දා මේ එයාට කියලා බෝල වඩේ ටික රහට පිරිසිදුවට හදව ගන්න තමයි කල්පනා කළේ. නේද සරණ මලයා? ඕ අපේ අක්ක වැඩේ කරයි නේද තාත්තේ? බලට විකාරද බොලව්? ඇයි තාත්තේ? යකෝ අපේ කෙල්ලගේ ඇඟේ සයිස් එකට ඔය හුණු බිත්තර සයිස් එකට වඩේ හැදෙන එකක් නෑ. ඇයි? යා කන කෑමොල සයිස් එකට වඩේ හදා ටෙනිස් බෝල ගන්නට මලට පිටි කිලෝ එකෙන් වැඩි වුණොත් වඩේ පහක් වගේ හදාගත්ත හැකි. ඇද්ද ගියහල්ලාකෝ? අනික පිරිසිදුවට රහට? එහෙනම් ඉතින් වෙන කාට හරි දෙමු නේද පුලියටින් අයියේ. පුලියටින් අයියේ. ඈ සරණ මලයා. ඔය බෝඩ් එක ඉස්සරහින් හේතු කරහන්කෝ. ආ හරි. දෙවි පීතයි සියලු පිය දූරින් බූත කරන ජීවම් කළ බෝල වඩේ. හරිද? හරි හරි. මේ බූලියටින් අයියේ. ඈ සරණ මලයා. ඔබ වඩේ එකක් කාලා බැලුවද? ආයිද? සරණ මලයා මං එකක් කෑවා. හා වඩේකෙන් පොඩි ගෙන්ද ගම්රාක් කිනවනි බං. හැබැයි අවුලක් නෑ. මෙතන වඩේකේ රහ ප්‍රශ්නයක් නෑනේ. මේක කන්නේ පවුලකින් ආරක්ෂා වෙන්නනේ. මේ පාසණන් රහක් ආවත් පවුලට තියෙන බයට වඩේක කනවා. ඕ අනික පස්තෙල් වලින් බදලා කියන්න පුළුවන්නේ නැද්ද? අන්න ඒකනේ. මේ අයියේ මැස්සෙක්වත් වඩේ වල වහන්නේ නෑනි බං. මැස්සක් කන තියෙන සතෙක් නේ මලයා. ගඳ සුවඳ ඉව ඌට තියෙනවා. ඊටත් වඩා පරාණ බය තියෙනවනේ. ඌටත් අයියේ ඇමල අර අතන ඉන්න අංකල් කෙනෙක් වඩේ දිහා බලන් ඉන්නවා. ඕ ඈ ඕ මයි පොර ඇස් දෙකින් වඩේ දෙකක් කෑවා. අන්න මොලේ බෝට් එක දැක්කා. දිවේලිය තාම වේගෙන් මේ පැත්තට එනවා. එහෙනම් හරි. මේ පුතා මේ ආරක්ෂක වඩේද බඩු සුවර්ද? මේ සිද්ධි භාර්යානංච දැහනින් ජප කරපු ආරක්ෂක වඩේ අංකල්. මොකද්ද කිව්වේ මට ඇහුන්නේ නැහනේ. මේ සිද්ධි භාර්යානංච දැහනින් ජප කරපු ආරක්ෂක වඩේ. ඔන් අනේ පොඩ්ඩක් ඇහෙනවා හොරයි. මේ පෙරහිද අපේ පවුල මගේ කන අත ගාපු පාරට කම්බරේ තාම කීං කීං ගානවා. කොහොමද කමන්නේ මේ පහේ වඩේ පහක් කියද පුතා? පහේ වඩේ පහක් 50යි. මේ මේවා කාපුවාම මේ පවුලගෙන් කන්න වෙන්නේ නැහනේ නේද? නෑනේ අංකල්. අංකල් ගෙනියන්නකෝ. ඉන්න මං පාර්සල් කරලා දෙන්න. ඕමින් නෑ. ආ මේ පවුලගෙන් ආරක්ෂාවයිනේ නේද? ඔව් ඔව්. පොඩ දවසකින් සිංහලීලාවෙන් ගෙදර ගිය හැකි එකයි. ඒක තමයි. අංකල් මේ ගන්න. හරි හරි හරි. අංකල් බය නැතුව නිකන් ගොරවගෙන සිංහෙක් වගේ ගෙට යන්නකෝ. ගෙට දෙන්න. මේ ආරක්ෂක වඩේ හිටත් අපි විකුණනවා. ආ හරි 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 පුතා. හරි හරි මං යනවා. අයි
වඩේ ටික වාෂ්ප වුණා වගේ විකුණුනානේ. ඒක නෙමෙයි. ඒක තව ටිකක් වැඩිපුර හදාගෙන ඉමුනේ. උන්ට මේ සරණ මලය. ඇයි? අර අපේ වඩේ අරන් වැනි වැනි ගිය අංක නේද? වෙරි හිඳිලා හොඳට කෙලින් ඊතලේ වගේ මේ පැත්තට එන්නේ. උටා මොකක් කරි මිස් ෆයර් එකක් ගිහින්ද දන්නේ නේද අයියේ? අනේ මන්ද බං. ආ මේ ඉන්නේ රත්තරන් පුතාලා දෙන්න. මේ පුතේ. අංක මං උඹලගෙන් ගත්ත ආරක්ෂක වඩේ හතරක්ම කෑවා. හාලා ආරච් සිංහෙක් වගේ ගොරවන් ගෙට යන ගමන් වැඩි ආරක්ෂාවට එකක් පවුලට දුන්නා. මම මොකක් පවුල කිව්වේ? ඒක කාපු ගමන් පවුල ඇදලා ඇරියා සිහි නැති වෙන්න. සිහි ආපු ගමන් මම මෙයාගේ පුතාලා දෙන්නට ස්තුති කළා යන්න. මට පේන්නේ මේ අංකල් මේ කිල්ල දව් වෙලා වගේ. නැත්තම් ඔය ආරක්ෂක වඩේ වල බලේ බින්දෙන විදියක් නෑනේ. උටේ බල්ලෙක්ට මිනිස්සෙක් වෙන්න ආත්ම ගානක් ගියාට මිනිස්සෙක්ට බල්ලෙක් වෙන්න යන්නේ තප්පරයයි. පුතේ අංකල් දෙයියන්ව විකුණගෙන කන්න එපා පුතේ. අම්මේ මගේ කන. මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ. පාටිරෝල් රසික රසිකාවියන්ගේ සිත් අමන්දානන්දයට පත් කරමින් ත්‍රාසය භීතිය කුතුහලය රැගත් ඇඟ කිලි පොලා යන සංගීත රසයෙන් පිරි මාස්ටර් සාරිගම කන්නාගේ සංගීත අසපුව එතෙන් සිට ඒ පාරනම් හරියටම හරි වගේ හැබම්මල්ලි අයියේ ඉතුරු වෙලා තිබ්බ උඹෙන් රෙගේ සංගීත විතරයි දැන් උඹ ඒකටත් වැඩේ සිද්ධ කළාද සංගීතයි ඈ අර දුමාරා කියන රෙගේ බෑන්ඩ් එක ඉතින් මගෙන් සින්දුවක් කරලා ඉල්ලුවා බං හා මම මේක කරන්නේ ආ ඔය කියන්නේ අර නිකන් හැමතිස්සම ඩිම් වෙලා කනට ඇහෙන්නේ නැති ගානට කතා කරන්නේ ආව ඉකි කිකේනේ ඉන්නේ අයියේ හත්තද එතකොට අර කොණ්ඩේ හැඩපළු ගෙතිලා එමේ බ්‍රේක් ලොක්ස් අයියේ එතකොට අර කලිසම දනිස්ස ළඟට එදන් ඉදියේ රස්තා රස්තා ආහහා ඒ රස්තියාදු පෙනුමටද එතකොට රස්තා කියලා කියන්නේ අයියේ මේ ඒ කට්ටිය දැන් රෙගේ නවත්තලා බං ඉතින් රෙගේ වලින් ජනතාව අතරට යන්න බෑ කියන්නේ වෙනස්ම ආරක් ඕනයි කියන්නේ එබමල්ලි අයියේ දැන් මොකද උන් රෙගේ නවත්තන්නේ යකෝ උන් නිකන් කතා කරනකොටත් උක්ුණක් ඇතුලෙන් හරක් කරු පෙනුමන්නේ බං දිස් වෙන්නේ වැඩි සින්දුවක් කරමු කියලා ඉතින් ඒකෙම කැමති වුණා කැමති වුණා හා මං දැන් හිතන් ඉන්නේ එහෙම එකක්වත් කරලා දෙන්න කියලා බං දස්රි මල්ලි පොඩ්ඩ හිතහන් දැන් ඔය සින්දු කරන්න උඹ වැඩි භාෂාව දන්නවද අනේ රත්තරන් මල්ලි මේ හරියට දැනගෙන කරහන් ලැජ්ජ නම් කරන්න එපා ලෝකයාව ඈ අනේ උඹ ආයි අලුතින් ලැජ්ජ කරන්න දෙයක් තියෙනවයි ඔය බෑන්ඩ් එක නැග්ග හැම තැනකම සාලෝල ලැජ්ජ වෙච්ච එකමනේ උනේ මේ මම ඔය ලැජ්ජ කරන්න එපා කියලා කිව්වේ ඔය කෙහෙල් මල් බෑන්ඩ් එක නෙමෙයි බං එහෙනම් ආදිවාසීන්ව ඊහාලගේ භාෂාව කාලා ලැජ්ජ කරන්න එපා මේ මිනිස්සුන්ව අයියලා તો කතා දමන්නේ මේ අත හිට්ලාන සින්දු පොජ්ජ මන්ද කරන්නේ කොදුයි මොකද්ද යකෝ ඒ කිව්වේ
අපේ මාස්ටර් නේද බං අර සංගීත අසපුවේ කොනක වාඩි වෙලා ඉන්නේ අර ඈ ඕමයි යකෝ පානකුත් පත්තු කරන් වැඳගෙන මොනවද කියනවනේ හරියටම හරි වගේ මල්ලිය මට පේන්නේ අපේ මාස්ටර් සියලුම දුසිරිතෙ මිදිලා මේ අවුරුද්දේවත් වැඩක් වරෝ කියලා ඊටම සර්දාවෙන් සරස්වති දේවියට පූජාවක් තියනවා වගේ අනේ හොඳයි අනේ හොඳයි මේ සංගීතයි මරෙන්කෝ යන්නේ යන්කෝ යන්කෝ අපිත් මාස්ටර්ට මුක්කුවක් ගහලා යාතිකාවට සපෝට් එකක් දෙමු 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 අනේ ඉතින් දෙයනේ කියලා වැඩක් ආවොත් අපි හැමෝටම හොඳයිනේ මං වරි යාතිකාව හයි පිච් අල්ලලා සපෝට් එකක් දෙමු හොඳේ අය යන්කෝ එන්දු දානා දීරිද ටිටික ඊරිලා බරුගෙයියන් සද්ද වාහිනී බබල් වල රෙදි අතර අතකට ඉරියන් කොන්සෝල් එක බිමට පත බෑවිලා කුඩු පට්ටං වෙයන් කනට දානා ඉයරෆෝනෙන් කම්බිරේ තොගේ පැලියන් මාස්ටර් මේ අවුරුද්ද නම් කුරා කූඹියකටවත් වැරද්දක් නොකර දැහැමින් සෙමින් වැඩ ටික කරනවා කිව්ව මාස්ටර් දැන් ඔය මොකද්ද කරන්නේ අනේ ළමයිනේ මේ මම මේ පොඩි කවියක් කියුවා බං පොඩි කයිය ඒ මාස්ටර් අපි හිතුවේ සරස්වති දේවියට පූජාවක් කියලා බැලුවම වස් කයියක් නේ මම පොඩ්ඩක් හිතලා බලහල්ලා අපි මේ ලෙලි යනකම් වාදන භාණ්ඩයත් තලලා හරි උලලා හරි උගුර ලේරහ වෙනකම් සින්දු කියලා දාඩිය මහන්සියෙන් සොච්චමක් හොයා ගන්නවා ඒකට අර හන්දිය DJ වහුට්ටා තොප්පිය පිරිපාසන අරෝල දාගෙන කනේ කරාබුවක් දාගෙන කලිසම එනේ පල්ලෙහාට එල්ලෙන්න බාජුවක් වගේ ඇඳගෙන ඇවිල්ලා කිසි අමාරුවක් නැතුව ප්ලග් එක ගැහුවා මැසි මොංගලා එලි වෙනකම් ඉල්ලන සින්දුවත් තප්පරයට ගැහුවා කාලා හිටිය ඇද ගියහල්ලා බලන්න ඒක සාධාරණයිද අන්න ඒක හින්දා තමයි බම් මාත්මේ සාධාරණ වස් කවියක් කිව්වේ ඌට හැඳිම ගෑවිලා යන්න ඇයි අහෝ හරීටි මාස්ටර්ගේ හිතේ තියෙන ඔය වේදනාව කේන්තිය සාධාරණයි ඒ වුණාට ඔය සුවහසක් බේබතු රසික ජනයා ඉල්ලන්නේ ඔය DJ වහුට්ටවනේ අපි ලගේ ඉමේනි මාස්ටර් දෙක දාලා කන් රත් වෙච්ච ගමන් සද්ද පැලෙන්නම දෙනවනේ ඈ අපි වැඩේ කරන් යනකොට කවුරු හරි මාස්ටර්ට දෙකක් වත් කළ දුන්නොත් ආපු සද්දෙන් නැති වෙලා සර්පිනාවට උඩෝ තියන් නිදා ගන්නවනේ නෑ නෑ හරි හරි දැන් මම කියන්නේ ඊට කලින් අපි මේ ශ්‍රාවකයාගේ රසංගතාවයේ තීව්‍ර කරලා ගන්න ඕනේ හොඳේ ශබ්දේ නෙමේ රසය කියලා අපි හේතු ගන්න ඕනේ මොකද අපි කියලා දෙන්නේ පෑවා ඈ හැබැයි මාස්ටර් මෙහෙමයි කොහමයි මාස්ටරුත් ඔය රසය කියන්නේ ඔක්කොටම කලින් මීවිත නෙමේ කියලා ඉගෙන ගන්න ඕනේ එතකොට වැඩේ හරියට කෙරිලා DJ වහුට්ටට වඩා අපිට වැඩේ එයි නැද්ද හා එයිද නැතුව දිලනාවත කමලවත් සුනු උලායා එදිනා ගමන ගැරඩිය කුලෙස පිනේයා අඳිනා වස්තරෙන් විලි සංගේ නැතිසේයා මෙ පුරංගන දැකුමෙන් සීවිකල් වී ගියා යකෝ යථාර්ථවාදී කවියක්නේ මේ පන්තියල එන නංගිල සෙට් එකක් දැකලා මං ඔය කවිය ලිව්වේ මාස්ටර් මේ තමයිනේ ඈ ඔය රටකජු වැඩ ටික පොඩ පැත්තකින් දියලා මේ අවුරුද්දේවත් මොකක් හරි නොමැගෙන මතක සටහනක් තබන්නේ නැtei අපි මේ මාස්ටර් ආ දැන් අපි අවුරුදු කීයක් තිස්සේ මතක සටහන් තියෙනවද එකෙකුටවත් මතක නැති වුණාද මේ මාස්ටර් අපි නිකන් තියනවා නම් තියන්න ඕන මතක සටහනක් ආයි පත්තරවල නිවුස් වල නම් ගිහින් අපට සෑහෙන ගාණක් කරන විදිහ එකක් හොඳේ එහෙම එකක් තමයි තියන්න ඕනේ රසිකයින් නිතරම අපි හොයන් බලන්න එන සයිස් එකට මතක සටහන තියන්න ඕනේ රසිකයෝ කෙසේ වෙතත් ගෙදර ආයේ නම් අනිවා බලන්න එයි මාස්ටර් මාස්ටර් හිතන්නේ අපි ඔය බලන්න එන්න වඩා හොඳ වැලිකඩද බෝගම්බරද මොකද්ද මොය තියන්න යන මතක සටහන ගියහංගෝ බැංකුවක් වගේ තමයි ඉතින් අත්තම මතක සටහන් නැද්ද මේ ඒකාකාරී ජීවිතේ වෙනස් වෙලා වෙනස්ම චරිත විදියට මේ දස්වියෝ බොබොඩක් කටපියාගෙන හිටහන් කෙරදයක් ගියහංගෝ යකෝ අපි කලාකාරයෝ අපට තියෙන මතසිලුටු හිත් අපට එහෙම දරුණු වැඩ කරන්න හිත පොළඹවා ගන්න අමාරුයි ආනේ නිකන් හිටහන් අයියේ මොකද්ද මනුස්සෙක් වැඩ කරගන්න ආවහම මූණ බලලා අග්ගිස්සෙන් තියලා ගාන කපල වැඩේ කරන්නේ ඒ අහිංසක හිත්තියේ හින්දාද ඔන්න ඔය එහෙනම් ගිය අවුරුද්ද වගේම මේ අවුරුද්දත් නිකන්ම ගෙවලා දාමු නේද බං මේ මාස්ටර් මෙහෙමයි අපි මේ අවුරුද්ද නොමැකින මතක සටහනක් විදිහට මාස්ටර් විසින් රචිත පුතන්දුරට වැඩම
බලමුකෝ නිකන් දොරපොලි ඔලුවට වඩම්මන සයිසෙගේ මොකද කියන්නේ ඔයි දෙකල්නොත් සංගීත සූප කියලා සින්දුවෙන් කෑම හදලා හැටි පොතක් කරන්න ගිහින් වැඩේ අලසම් බොල වුණා නේද අපි මේ සැරේ පොතක් ගාමු මාස්ටර් සංගීතය හා ඒ ආශ්‍රිත ගැටලු කියලා වොන් එතකොට අපිට තියෙන ගැටලුත් ඒකට දාන්න බැරිය නෑ හරියන්නේ අද කාලේ සංගීතයේ කොහොමද ගැටලුවක් වෙලා තියෙන එකේ අපිත් නිකන් පොත් ගහන්න ඕනේ නෑනේ ඌට පොතන වෙන නමක් මතක් කරමු බලන්නේ එහෙනම් ආයි මාස්ටර් එහෙනම් ටිකක් බරක් එන්නත් එක්ක අපි දාමු සංගීත විද්‍යාව කියලා කොරණේ වොන් නෑ පොත විකිනෙන්න තෝන හින්දා අපි දාමු සංගීතයෙන් ගැලවීමට රහස් ක්‍රම කියලා මොනවද ඉතින් පොර කතා ගනි යකෝ මේ සංගීතෙන් ගැලවෙන්න බැරුවනි මිනිස්සුත් ඉන්නේ ස්විමලි ඒ සංගීතය ඔය බලන්න ඉතින් මාස්ටර් පොත ලියවිල්ලත් අපිටම කරගස්සලා මාරු වෙච්ච හැටි දැන් ඉතින් ලියාලා පොත් මට පොත් ඇලර්ජික් අයිය ඈ සි අකුරුත් මතක නෑ ඕන් මේ ස්විමලි ඒ සංගීතය මේ පොතේ නම සංගීතයෙන් ගැලවීමට රහස් උනාට කමක් නෑ මේ පොත ලියවිල්ලෙන් ගැලවීමට මොකක් හරි රහසක් හොයපන් ලියක් නම් තියෙනවා මොකද මාස්ටර් ආමිනේට ගිහින් කියන්නයි තියෙන්නේ ඈ අන්න මේ මාස්ටර්ට කවුද ගෑනු කෙනෙක් කියලා පොතක් ලියන්න ගියාලා අපිත් එක එකතු වෙලා පොත ලියනවා කියලා කිව්වනම් ආයි කෙලින්ම කොන්දහ ඒ ආශ්‍රිත ගැටලු කියලා වෙනම පොතක් ලියන්න පුළුවන් ඕ ඒක නම් එහෙම තමයි ඒ උනාට සාංශික වැඩි නැද්ද ඕක ටිකක් විතර අන්නේ අකෝ මාස්ටර් වේගයෙන් මේ පැත්තට එනවා අර මොකද අර ඈ නිකන් යුක්‍රේන් ටුවරිස් කෙනෙක් මූණට මුලිච්ච වෙච්ච ගතියක් නම් පෙන්නුම් කරනවා සංගීතයයේ මේ තස්සමයි ඈයේ ඔන්නෝ පොතේ පටුනවත් ලියන් පටුන හරි හරි සංගීතයේ ඇති චුම්බක ශේස්ත්‍ර චලනය වන විද්‍යුත් ආරෝපණ විභවයන් ප්‍රතිවිරෝධ දිශාවන් වෙත යොමු කිරීම යකෝ පොතේ නම සංගීත විද්‍යාව නෙමෙයි නේද නෑ නෑ ටිකක් බරට දැම්මම පාඨකයා අතරමං වෙනවනේ මේ ළමයිනේ මේ වැඩේ වැඩේ හරිද ඉවරද මේ මාස්ටර් මොකෝ මෙහෙම පොත් ලිව්වේ හැකිද මාස්ටර් තාම පටුන ලියන්න පටන් ගත්ත විතරයි පොත පිළිවෙලකට තියෙන්නේ පෙයි අනික පොත් ගොඩකින් එකපාර කනකොට ඩැමේජ් වෙන්න තිදකට තියෙනවනේ ළඟ දමල ගැවුවොත් ඩැමේජ් එක වැඩි හොඳේ නෑ නෑ පොත නෙමේ මං අහන්නේ අර නෝනගේ සින්දු ටික හරිද ඒක හරිද කියලායි මම ඇහුවේ බං මේ දැසිමල්ලි සංගීතය මොකද්ද බං මෙයා මේ පෙරලන පොත මොන ඊළඟ සින්දුවක්ද බං මාස්ටර් මේ කියන්නේ ආ මෙයා ඒ සින්දු ටික කළා මාස්ටර් කළාද ඔව් පළවෙනි ගානටකෝ ඔබ පෑව පෙම්තිනා මාවින්ද වේදනා අද දුක උලන්නේ කොහොමද ඔය තියන්නේ නම්මර චෝක් එකට නේද මාස්ටර් නෝනට ඇඬෙන්නම තියෙනවා නේද මාස්ටර් ඔය මොකද්ද බල ඔය කරලා තියන්නේ ඇයි මාස්ටර් යකෝ මම කිව්වේ පරිසර සින්දු ටිකක් කරන්න කියලානේ ඒ නෝනගේ ටිකක් කරලා තියෙන්නේ මාස්ටර් කාකොල ඇල දොල ගංගා ඒ සංගීතයේ ඔය දන්නේ ඔය ඉනිසියාව මාස්ටර් මමනේ මේවා කරේ ඒකයි ස්විමලි සංගීතය මොකද කරන්නේ බඩට මුකුත් දාගන්නේ නේ මේ සංගීතය ඈ හොඳ නිර්මාණයක් කළා මේ මනසයි හදවතයි පිරිලා යනවනේ බං ආ ඒක හරි එතකොට බඩ අමුතුෙන් පුරවන්න ඕනේ සතුටටම බඩ පිරිලා මොකද මේ කොමේ අවුරුද්දේ මුලම උඹට ඔච්චර බඩ පිරෙන තරම් රසට මොකද්ද බං කැරිච්ච නිර්මාණේ ඒකෙන් කියන්නේ නිකන් සුපිරිම එකක් සෙට් උනා බං මං හිතන්නේ මෑත කාලේ මගේ අතින් ගිහිවෙච්ච නිර්මාණ අතර මං කරපු හොඳම එක මේකද කොහෙද බං බඩ පිරෙනවා අපංකෝ අනේ අනේ මන්ද මල්ලි කොච්චර හොඳ වුණත් උඹ කරපු එකක් හින්දා හිස් බඩ හොරොත්තු දෙයිද මන්ද මට කල්ලා බලන්න ඔන්න ගිටාර එක දියන් මෙහාට ධනපත් මත රැඳිච්ච පිණි බින්දු කැලේ තහන පායලා සිරි කැන්දු දෙනු කියා ඉන්නේ මම සින්දු කොහොම දෙනු කියා ඉන්නේ මම සින්දු යකෝ පට්ටම
තම පරිසර සින්දුවන්නේ බං ඒක. තනපත් මත පිණි කැලේට හඳ පායපු එකයි අරුණාම මොකද්ද වහන්තරාවක් ගැන නේද මොයේ කිව්වේ? හොඳ වෙලාවට නම් හිස්මට මේ සින්දුව ඇහුවේ. අනේ මේ බඩ පිරෙන නිර්මාණේ. මේක නෙවෙයි සංගීතයි. මට පේන්නේ මේ අවුරුද්දේත් අපිට වල්ලූරෝ විදියටමයි ගෙවන්න වෙන්නේ නේ බං. ඕනේ බං. අර නාගේ හදන් කුකුල කොහෙන් හරි කැකුණ ටිකක් උස්සන් එනවනේ. ඒ ටික ටික අපි තලලා දෙන්නෙපේ. පොරට කන්න. අන්න කියනකොටම හදන් කුකුල මූණ රබානක් වගේ හදන් මේ පැත්තට එනවා. මොකක් හරි අවුලක් වෙලාද මන්ද? සංගීත් මේ සංගීත් දස්බින්. ඇයි මාස්ටර් මොකද මේ හදිස්සි? මේ අර පරිසර සින්දු ටික කලයි. ඔව් මේ දස්බින් මල්ලි සින්දු ටික හෙන්නට මහන්සි වෙලා කළා. අපරාධ කියන්නේ බෑ වෙච්ච මහන්සි අපිට කියන්නේ මාස්ටර්. පට්ටමරහට ඇවිල්ලා තියෙන සින්දු ටික. ඔව් මාස්ටර් කියන්නේ සින්දු 14 ඉවර කළේ හෙනාගේ මතීලා. එක සින්දුවක් තියෙනවා මාස්ටර්. ආත්මය පරිසරයයි ඔබේ එය රැකගමු දිවි පුදා කියලා වන් පොඩි සංශෝධනයක් කරන්න වෙලා තියෙනවා මේ මාස්ටර් මේ මට නෙමෙයි මල්ලිට කියන්නකෝ ඔව් මේ දැන් අන්න සංශෝධනයක් කරන්න තියෙනවලු මොකක්ද මාස්ටර් මේ ඒ නෝණ කරන්න කියලා තියෙන්නේ දේශාභිමානී සින්දු 14ක් නේ මට වැරදිලා උඹලට පරිසර කියවිලා තියෙන්නේ ඒකයි අවුලක් නේ මාස්ටර් මේ දැස්වේ මල්ලි පටගාල දේශාභිමානී සින්දු 14ක් කරහම් මල්ලි හරි හරි පිබිදෝ නැගිටියෝ හෝ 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 බාරද එහෙම කියන්නේ පාබන් පොඩ ළඟ තියාගෙන ඉතහන් උඹ කලබල වෙනවා නේ යකෝ මං තේගත් වෙලා ඉන්නේ ඉතින් මගේ නිර්මාණ එළියට දාන්න මට හදිස්සි යකෝ මේක පුදුම හදිස්සියක් නේ නිර්මාණ කරන්න එහෙනම් අපි සැරදී එහෙම කියලා දැම්මා. දැන් මල්ලි සින්දු කීයක් තියෙනවද මල්ලි? තව ටිකකින් මාස්ටර් ඇවිල්ලා හයි සින්දු ටික හරිද කියලා ඈ. සංගීතයියේ ඈ සින්දු ටික කරලා ඉවරයි හොඳේ. යකෝ මේ තප්පර ගානට? ඔව්. මාතා රැකගමි මා පනසේ. ඕ ආයෙකක් කළා මා උපන් බිමට අත තිබ්බොත් කපනවා පෙති පෙති රුපුසෙන්. මල්ලි ඔය කපනවා පෙති පෙති ටිකක් සැර වැඩි නැද්ද කියලා ගියාංකු. සැරට ඕන අයියේ සැරට. දැන් බලන්න මේ සින්දුව මොකද්ද? එක අපිට එක මලත් රැකගමි දිවි තිබෙනකල්. ඔව් උපන් බිමට වින කෙරුවොත් උල තියනවා අම්මපල්. අන්නේම දැනෙන්න සැරෙන් කියන්න ඕන අයියේ. අන්න අර මම උඹට කිව්වේ. මොකද්ද? ඔය එන්නේ මාස්ටර් 80ට විතර වේගින්. දැන් ඇවිල්ලා හයි සින්දු ටික හරි නේද කියලා. ඔන්න බලන්නකො. ළමයිනේ මේ සින්දු ටික හරි නේද? මං කිව්වා නේද? මේ නෝණ මේ ළඟ එනවා කිව්වා. එන්නෙන්න දෙන්න ඕනේ හොඳේ. හරි හරි අපි ඔක්කොම එන්නෙන්න නේනම් කරන්නේ. අන්තිමට අපිම කී සැරයක් අඳලා ඇද්ද නේ සංගීතයි. අනේ මේ අන්න නෝණ එනවා. එන්න නෝණ එන්න එන්න මේ සින්දු ටික ලස්සරටම ගැල්ලා තියෙන්නේ. එන්නකෝ. දේශාභිමානේ දේශානුරාගය රටගෙන ආදරේ වැක්කිරෙන්න තියෙනවා වන් නේ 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 මට වැක්කිරෙන්න ඕන මගේ ආදරේ මගේ ෆියොන්සෙට රටට ආදරේ වැක්කිරෙන්න සින්දු ටික ගල්ලා තියෙනවා මේ ෆියොන්සෙ කිව්වේ මොකද්ද නෝන ඉංග්‍රීසියෙන් රටටයි රටට නෙමෙයි යන්නේ මගේ ආදරවන්තයට ආදරේ වැක්කිරෙන්න සින්දු ටික තියෙන්න ඕනේ මට ඕන ලව් සොංග්ස් එයානේ මම ඔයාට කිව්වේ මගේ ආදරවන්තයාගේ නම දේශාන් අභිමාන් කියලා දැසමල්ලි සංගීතයි දේශාභිමානී සින්දු ටික අයින් කළා පටගාලා ලව් සොංග්ස් 14ක් කරපන් හරි කරන්නම් ඌයකෝ
වගේ වයිතින් හිරු පටි රෝල් වලින් විතරමයි ඈ කරන්න මලක් ඔයානමින් ඒ පොල්ලඹියෝ අන්න පිනාමේ වෙත්ත දෙනවා ඔය ඉතින් උඹලට අධ්‍යාපනයේ පිහිටයිද ගුලියෝ ප්‍රින්සිපල් සර්ට පිනා කියන්නේ කවුද බම් ප්‍රින්සිපල් සර්ට පිනා කිව්වේ එරන් මම පිනා කිව්වේ අර පින්සිරියට ඉන්ටෝල්ලකට කන්නගෙන පොයි පාම්බාගේ ඉක්මත දෙකට කඩලා කමු නැත්තම් ඌටත් දෙන්නේ නෙවෙයි පාම්බාගේ ගණින්කු පොල්ලඹියෝ ටක්කලා මේ ගුලියෝ ආන් කන්න කලින් උඹ මගෙන් දතක් යන්න කන්න හදන්නේ හොඳේ ඇයි මං උඹට කියලා තියෙනවා මට පොල්ලඹයා කියන්න එපා කියලා හරිය අනේ නිකම් පරයන් පොල්ලඹියෝ යන්න දැන් උඹට බඳුරකුටගේ කිච සුදර්ශන ගලවුට බණ්ඩාර කිව්වට පල්ලෙක්වත් දන්නේ නැද නෑනේ ප්‍රින්සිපල් සර්ගේ පටන් අරගෙන කැන්ටිමේ ඇන්ටි තියන කලුඹෝ දන්නේ පොල්ලඹයා කිව්වමනේ ඒකත් නැත්ද ඒකනේ හැබැයි උඹේ නම් ඔය ගුලියා කියන නම ඇත්ත නමෙන් ආපු එකක් නේ මේ මොකද්ද මං ඒ ගුලි තින්නේ කොහොමද ඒ බම් මගේ සර්නේම් එකනේ ඒ කිව්වේ ගුලි කිලිනගේ සබ්බ සකලංක ඇඟසලිත සඳරුවන් කිව්වද බල්ලෙක්ටවත් එහෙම මතක තියාගන්න පුළුවන්ද බෑනේ මචං ඕ මාර දිගයිනේ බං ඒ නම ඒකනේ ගුලියා කිව්වම තමයි රටම දන්නේ කොටිම අපි අම්මයි තාත්තයි දන්නේ මාව ගුලියා කියන නමින් තමයි එයාටත් මගේ ඇත්ත නම මතක් කරලා දෙන්න ඕනි මචං ඈ ඒක තමයි මේ ගුලියෝ හේ අද ඉංග්‍රීසි පීරියඩ් එක කට් වගේ ක්‍රොකඩයිල් සර් ඇවිල්ලා නෑ බං මම හෝම්වර්ක් කළෙත් නෑ බං අප්පද බොඩ ත්‍රී ලෙග්ස් ඇනිමල්ස් ලියාගෙන එන්න කිව්වනේ ඕ කකුල් දුනේ සත්තු කොහෙද බං ඉන්නේ මගේ මොලේ උණුක් වෙනකල් කල්පනා කරලා කරලා එක එක්කම මතකද ආවෙ නෑ කියාංකෝ අයියෝ උඹ ඒකවත් දන්නේ නැද්ද මචං නෑනේ බං උඹ ලිව්වද මං ලිව්වා ඈ A dogs, a cat, skill. Oh, dogs, cats. Oh, why the bang? Why three legs? What the bang? What the bang? Macha malli we api pari ne unge ne ni. Ebe ebe. Unta gadol bagavali minisu salakala. Four legs tibuna to unge ane three legs oling. Oh, ekat nanti kaga. Aho bang eka nang. Eka ni. Ah, me guliyo. Eh, ma umbe ngane ite. Magadu macha. Mang apu ne ti davasake. Ganan tiche umbe name huwa ma. Huwa mage name kiwe yo. Eh, ema kiyo na. අද දන්නේ නෑ ඉතින් මොකද්ද මං ඒ කතාව නෑ ඉතින් ඔබ මගේ ප්‍රාණිය හා සමාන අතිජාත මිත්‍රයනි මචං අනේ මගේ කට එයි යකෝ ඔබ හැමදාම ගෙදර වැඩ කරන්නේ නෑ කියලා දෙමෝපියන් ගෙන්නන එකට ප්‍රින්සිපල්ට මගේ නම දුන්නේ ප්‍රාණ හා සමාන මිත්‍රකින්ද යන් අනේ එතන වැරද්දක් වෙලා තියෙනව නේද මචං ඒකනේ හැබැයි මචං අපිට සිංහල ටීචර් ඉගෙනුවා මතකද වැරදි කිරීම මනුස්ස ගතියක් සමාව දීම දෙව ගතියක් කියලා අන්නේ ඒක කියලා තියෙන්නේ උඹ වගේ දෙයියෙක් වගේ යාළුවන්ට තමයි මචං අයියෝ මේ මචං ගුලියෝ ඈ මේම ගියොත් නම් ලබන අවුරුද්දක් තුන්වෙනි පන්තියෙම ඉන්නයි වෙන්නේ බං අපි දෙන්නට අයියෝ මචං ඈ අවුරුදු දෙකක්ම හිටපු එකේ තව අවුරුද්දක් ඉන්න බැරිද අලුත් නංගිලා ටික පේරෙන්න තියෙන ලැජ්ජාව ටික හරි නැති වෙලා හිත හැදෙන්නේ අන්නේ අලුත් නංගිලා එන එකෙන් තමයි නේ මං මචං උඹට කියන්න අපේ අම්ම හැමදාම මට බනිනවා ඔබ මේ පාර පෙල්ලුණොත් ඉස්කෝලේ යවන එක නවත්තලා ගස් කැටි කඩන්න යවනවා කියලා එහෙම කියනවා මේ ගස් කැටි කැඩිල්ලත් ඉහළ රස්සාවක් තමයි මං නැත්තම් ඒ උනාට ඔබ බය නොවී හිටංකෝ ඉගෙන නොගත්තම කරන්න ඊටත් වඩා උතුම් රස්සාවක් තියෙනවා බං හේ ඊ මොකද්ද මචං ඊ ඒ මං රට පාලනය කිරීම අම්මා කෙන සෙට් එකක් ඉන්නවලු බං උඹ බය නැතුව හිතාදන් හිටංකෝ ඒ අම්මා වහුනේ නම් මචං ඒ යන්තම් අර ඉන් පෑඩ් එකේ මාපට ඇඟිල්ල ඔබලා කනස්සන ගහන්න පුළුවන් නම් ගොඩේ ගොඩනේ උඹට කියන්න ගුලියෝ ඔ මචං අපේ තාත්තා මට කිව්වා මොකද්ද ඉගෙන ගන්න බැරි වුණොත් බය නැතුව පොලිටික්ස් වලට වරෙන් කියලා මානිටයිලු කරන්නේ නිකම්ම ඉන්නලු තියෙන්නේ බං බලන්න ෂුවර්ද යකෝ අපේ තාත්තා
ඇමතිතුමා ගාවනේ වැඩ කරන්නේ. අපතුල අපේ තාත්තා තමයි ඇමතිතුමා ඔය වේදිකාවල පාත්‍රණ ඔක්කොම කතා ටික ලියලා දෙන්නේ. ඕන් ඉතින් මංගලේ තාත්තා ඔච්චර වැන්ටික් නම් ඔය නිකන් ඇමතිලට මුකු ගහන්නේ නැතුව කෙලින්ම පොලිටික්ස් වලට ඇවිල්ලා ලොක්කෙක් වෙන්න තිබ්බනේ. ඒ බෑනේ මචං බෑනේ. හෙයි අපේ තාත්තද අධ්‍යාපන සුදුසුකම් තියෙනවනේ. අපේ තාත්තා කියනවා ඕ උගත්කම තිබ්බම හරියට රටපාලනයට සෙට් වෙන්නේ නෑ ලෝ. වෙන්නේ නැති. ඒකට ගැලපෙන්නේ නෑනේ. නේද මචං? ඒකනේ. ඕ ඒකකින් තමයි මං තාත්තා මට ඒක සෙට් කරන්න හදන්නේ. ඔබට කියන්නේ ඕ අපේ තාත්තා මට කියනවා අනික් ඔය ගොඩාක් දේශපාලජීගේ පුතුන්ට වගේ මටත් මූලික සුදුසුකම් ඕනෑවටත් වඩා තියනාලු බං. ඉගෙනගෙන නෑ මොලේ කලඳක් නෑ අනික හරියටම සෙට් වෙන්න ඌරු කටයි බූරු පිටයි තියනවා කියන්නේ. ඒ කියන්නේ මසුරන් ගොම් පාටිකක් කළා හොඳට ජරාව කාලා වැටිච්ච තැනක වැටිලා ඉන්න තියෙන්නේ. යකෝ මටත් ආසයි හිතුණා බං. ඔන්න එහෙනම් මෙතන සිට අපි ඉගෙන ගන්නෙ නෑ. කොහොමත් කලේම නෑනේ. ඒක තමයි ඌරු කටයි බූරු පිටයි. එහෙනම් අපි ඌරු කටයි බූරු පිටයි හදන් ඉමු හොඳයි. අනාගතේ පත්තම සැපයිනි. ඇඟරි දෙනව බම්මතක් වෙනකොට කාගෙන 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 නියන්න තියෙන්නේ කොනක ඉඳලා නේද? කොහොමත් මචං අපි දෙන්නට ඌරු කට විතරයි හදාගන්න තියෙන්නේ. බූරු පිට තියෙනවනේ. ඒ බූරු පිට අපි දෙන්නට තියෙනවද? ඇයි මන් තියෙන්නේ? මේ පාසලේ ගුරු මණ්ඩලෙ ඉඳන් අපේ ප්‍රින්සිපල් සර්ට යනකල් අපි දෙන්නට බූරුවා කියලා පිටට තරි බාන්නේ. අම්ම පැහැබැවනේ නං. ගුරු මණ්ඩලේ උනන්දු වෙන හින්දා එනවා නැත්නම් එන්නේ. ඕ ඒ කොහමද කියන්නේ? ඉස්සර නම් අපි මොකක් හරි වැරද්දක් කළාම ඒකට ගැලපෙන හොඳ දඬුවමක්වත් දෙනවනේ. දෙගීමක් කරන්නේ නැහනේ බක්කේ. දැන් ඔබ ඔය කියන්නේ අත කිස්කන්න අඩි රූලෙන් ගහන එක නවත්තලා පිටමැද්දට දෑත බදල වැටි මාර පොළු වලින් හත අටක් දෙන්න ඕනේ කියලාද? නෑ බං. එහෙනම් ඔබට මතකද ඉස්සර අපි වැරද්දක් කළාම දඬුවමක් විදියට ගෑනු ළමයි දෙන්නෙක් මැද්දෙන් ඉඳවනවා. අනේ කොහොම මතකයි. ඇයි මචං දැන් මේ වගේ සුන්දර දඬුවම් දෙන්නේ නැත්තේ? කෙල්ල බෑ කියලා වෙන්නේ නැති නේ මං. ඔව් මචං. කිසි සහයෝගයක් නැති අන්‍යෝන්‍ය සුවදත්වය එකිනෙකා අතර ඇති සුවදත්වය නොදන්න රුදුරු කෙල්ල මචං. ඒක නම් සම්පූර්ණ ඇත්ත. මචං පොල්ලමියෝ. ඈ අර බලන් කෙල්ල කිව්වම අන්න කෙල්ල කර අර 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 අර. විනාශිකා අපෝ විනාශිකා තනියෙන් හිනා වෙවි පාඩම් කරනවා බොල. යකෝ ඔන්න ඔය වගේ කෙල්ලෝ හින්දා තමයි අපිවත් නිකම්ම සෞතු වෙන්නේ. අනික පන් තුනේ පන්තියේ ඩිග්‍රී එකක් නැහනේ මෙච්චර මැරිගෙන හිනා වෙගෙන පාඩම් කරන්නේ. මගේ නම් බලපරිණා මචං මගේ වරින් යන ටෝක් එකක් දාලා බලන්න වරින්කෝ. ආ යංකෝ යංකෝ. ආ විනාශිකා ඇයි මකෝ නැද්දටි කියක් කැන්ටිමින් කිස් රුපියක් ගෙනලා බෙදාගෙන කන්නේ? මේ මට වට දෙන්න එපා. කෑමම ඇඟ මහත් වෙලා ෆිගර් එක සවුත් වෙනවලු. මම ඔය අනම්මන කන්නේ නේ. මං ගෙදරින් තම්බපු කොස් පාර්සලේ කොයි කිරි හොදි බෝතලේ කොයි පාම්බාගේ කොයි එම්බුම් කෙහෙල් ගෙඩි දෙහි කොයි ගෙනල්ලා තියෙන්නේ. මට පාඩම් කරන්න දීලා මතනදී අනුව දෙන්න. ඇයි අප්පා ඔය ෆිගර් එකකට වඩා ඇඟ ගැන හිතලයි කෑම ගෙනල්ලා තියෙන්නේ නේද? නැතුව. ඒක නෙමේ මොනවද ඔච්චර පාඩම් කරන්නේ කො බලන්න. මේ අනව යන්නේ. ආනේ මේ බල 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 මොනවද කියලා මේ පොතේ තියෙන්නේ. හරි හරි. මේ පොත ඇස්සේ තියාගෙන කොල්ලෙක් දීපු ලියුමක් නේද පාඩම් කරන්නේ? මන කොල්ලෙක් දීපු ලියුමක්ද? මේක රචනාව. ඒකෝ බල රචනාව. ආ මේ තියෙන්නේ. සමන් මලින් පවන්සලේ. ඔව් ඉතින්. මම දාන මලනේ දාලා තියෙන්නේ සමන් මල. මේ මෙහෙට දෙන ඕක. ඈ මගේ මල පන්න ගන්න එපා හොඳේ. ගහනවා කකොට පෙට්ටිය මූණ අටපැත්තෙන් වෙනවද? මේක දෙනවා. පොඩ්ඩක් ඉන්නකො විනාශිකා. ඔයාගේ රචනාව අපි කියවලා දෙන්නම්. ඔයා එදා කනත්ත ඉස්සරහා ඉඳන් මට දීපු වඩේ එක මං ගෙදර ගිහින් බත් එක්ක කෑවා. මේ මේගොල්ල වඩේ කාලා අනේ දෙනවා කෝක. පොඩ්ඩක් ඉන්නකො අපි මේක කියවලා දෙන්නම්. ඔයාලගේ තාත්තගේ පොල් පරාල බිස්නස් එක නැගලා යනවද? මම හිත ඉස්කෝලේ ඉන්නේ නේ. මගේ හක්කේ දත පනෝ කාලා ඒක කරවන්නේ නෝ. තුනසී පන්තියේ කොටා ඔයාට පැණි පාර දාන්න આવොත් මට කියන්න. මම උන්ට බිම දාගෙන කසන්නෙමු. ඒ හරියදම තියලා තියෙන උක්ත අක්කාතේ නේ මං. අනේ මෙහෙට දෙන්නේ කිව්වේ මම ගිහින් ප්‍රින්සිපල් සර්ට කියනවා හොඳේ. කොල්ල දීපු ලියුම අපි ගත්ත කියලාද? හා ගිහින් කියනවා ඉතින්. ඔයියා ලියුම දෙන්නකෝ. අනේ නෑ නෑ මේක නෑ.
ඉන්නක ඉතින් දෙක කියවනක මොකද මොකද මේ ළමයි මගේ ඔෆිස් එකට ඇහෙන තරම් සද්දෙන් කෑ ගහන්නේ ඈ කොහොම කෑ ගහනකොට කොහමද අනිත් ළමයි ඉගෙන ගන්නෙ එහෙම අනිත් ළමයිනුත් අපි වගේම ඉගෙන ගන්නේ නෑ සර් මේ බස්සට ගියන්කෝ නෑ සර් ඔසේ මේ සර් මේ අපි ආවම කියන්නේ නෑ මේ ළමයි කිව්වා මේ පස්සේ ඉගෙන ගන්නවා කියලා සර් නෑ මේ සර් ඔව් මේ සර් නෙමෙයි කොහොද මේ පන්ති උගන්නන සර් කොහොද මේ පන්ති බාර සර් කවුද සර් සර් මේ අපේ පන්ති බාර සර් සර් ක්‍රොකඩයිල් සර් කියලා තමයි අපි කියන්නේ ඇත්තටම දන්නේ නෑ සර් අර ඉංග්‍රීසි උගන්නන්නේ අර කිඹුලෙක් වගේ කටාර නිදාගෙන ඉන්නේ ක්‍රොකඩයිල් සර් එයා තමයි අපේ සර් සර් ඔව් ක්‍රොකඩයිල් සර් ඔය කියන්නේ අර පීතර සර්ද වෙන්නේද සර් ඈ ඔව් ඔය දැන් ඒ සර් කොහෙද ගියේ දන්නේ සර් මේ ආවෙම නෑනේ නිවාඩුද කොහෙද සර් එහෙම කොහමද නිවාඩු දෙන්නේ කවුද යාට නිවාඩු දුන්නේ අනේ ඔන්න මන්නම් දුන්නේ සර් මගේ අම්මපා ඒ පොල්ලමියෝ ඈ උඹේම අපේ ක්‍රොකඩයිල් සර්ට නිවාඩු දුන්නද මේ සර් රහනේ කිහන්කෝ නෑ සර් මන් දුන්නේ නැහැ සර් උදිරත් නෑ සර් එහෙමද දැන් ඔය පීතර් සර් නිවාඩු දාලා කොහෙද ගිහිල්ලා තියෙන්නේ ඒ කොහෙද දුවන්නේ ඔය ළමයි දෙන මෙහෙන කොහෙද දුවන්නේ මෙහාට එනවද පීටර් සර්ගේ ගෙදර යන්න කියලා නෑ ඉතින් පීටර් සර් කොහෙ මග බැවුණාද නෙමෙයි මේ කොහෙද ගියේ කියලා ඉතින් මෙතන ඉඳන් කියන්න අපිට ඉතින් දිව්‍ය නානේ නෑනේ සර් මොකද දිව්‍ය නානේ ඈ මූමේ කියන්නේ අර දිව්‍ය ඥානේ සර් ආ එහෙමද ඔව් සර් ඒකයි පීටර් සර්ගේ ගෙදරට ගිහින් අහන් එන්නේ හැදුවේ ආ ළමයි ඔක්කොම වාඩි වෙනවල කොහෙවත් දැන් නෑ කවුරුත් ඔය මොකද ඔය ළමයා කවුද පොල් ළමයා නේද ඔය මොකද ගෑනු ළමයෙක් ළඟ වාඩි උනේ නෑ සර් මේ ආ මොකද ඒ කොලයක් ඒ ගෑනු ළමයිගේ අත මිට මෙලෙව්වේ එයාට ගන්න එක මොකද ඔය නැසමේ මේක සර රාජකාරී ලිපියක් අම්මේ කොළඹියකින් අහගත්තා ලිපියක් ලිවීමේදී අකාරාදී උපමා උපමේය සන්ධි විසන්ධි යෙදෙන ආකාරය අපි හැම වෙලාවෙම ඉගෙන ගන්න හරීම උනන්දුයි නේද හැබැයිද හවු සර් ආ රාජකාරී ලිපියක් නම් ඇයි ඉතින් ඔය ළමයා නිකන් ඔච්චර හොරෙන් ඇඹරිලා ඕක ගත්තේ ගෞරවීත හැබැයිද කො මෙහාට ගන්නවා බලන්න ඒ ලියුම මෙහාට මේක සනිකන් එකක් සර් කො ගන්න කිව්ව ලියුම මෙහාට කො මෙහාට දාවක ආ බලමු අමන් මලින් පවන්සලේ හරියට හරිනේ තුනේ පන්ති ඉන්නකොට ලියන්න ඕන රාජකාරී ලිපියක් නේන්න ලියලා තියෙන්නේ ඔයන්න එක ලියප එක කවුද කියලා ආ ටොල්මොජික් නේද සර් තුනේ සී පන්ති ඉන්නේ සර් නිතරම දිව එළියට ඇවිල්ලා ඉන්නේ සර් ඒක තමයි ටොල්මොජික් කො ආ ඌද හරි දෙන්න ඉස්කෝලේ ඇරිලා මගේ ඔෆිස් එකට වරෙල්ලා දෙන්නත් එක්ක ලියුම් දෙකක් දෙන්න ඕනේ දෙමව්පියන්ට ගිහින් දෙන්න හොඳේ හැබැයි විනාසික ඒ පාර නම් සමන් මලින් පවන් සැලීම තමයි මේ හරි දැන් බලමු දැන් මේ ඉස්සරහට එන විභාගයට ඔය ළමයි ලෑස්තිද කියලා පොඩ්ඩක් කියමු බලන්න සර් මේ අපි සර්ට කියන්නමයි හිටියේ මොකද්ද මේ බැරිද සර් මේ අධ්‍යාපන ක්‍රමය පොඩ්ඩක් වෙනස් කළා විභාග ලියන විදිය ප්‍රතිසංස්කරණය කළා දෙන්න යකෝ මගේ තාක්කපෙන් නෑ ගැව්වම මේ පොඩක් තේරෙන විදියට ගියාම් පුතේ නෑ සර් අපි කියන්නේ මේ ලස්ස ගානක් විභාගෙද ඉඳගෙන ටිකක් පාස් වෙලා ටිකක් ෆේල් වෙන ක්‍රමය වෙනස් කරන්න ඕනේ කියලා සර් හරි දැන් තේරුණා දැන්නේ තේරුණේ මොය කියන්නේ පාඩම් කරලා මහන්සි වෙලා විභාගෙ ලියලා පාස් වෙන ළමයි එක්කම අවාරයට කජු හැලෙන්න වගේ ඉස්කෝලේ ඇවිල්ලා ඒ ඇවිල්ලා පන්ති කට් කරලා රස්තිය අදු ගාලා පේල් වෙච්ච මීහරක් රැලත් පාස් කරන්න ඕනේ කියලා එහෙම නේද පුතේ නෑ සර් නෑ සර් අපි කියන්නේ පාස් වෙන එක කොහොමත් පාස් වෙනවනේ සර් ෆේල් වෙන එක ෆේල් නොවෙන්නේ හොඳට ඉගෙන ගන්න ක්‍රමයක් ගේන්න ඕන කියලා සර් එතකොට සර් ඔක්කොම පාස්නේ රටෙම උගත්නේ මොකද කියන්නේ සර් දැන් ඔය පීටර් සර්ලාගේ වගේ නිවාඩු එහෙම අඩු කරලා එහෙම ක්‍රමයක් ගේන්න බැරිද ඔය ළමයි කියන කතාවෙත් පොඩි ඇත්තක් තියෙනවා පොඩි නෙමෙයි සර් ලොකු ඇත්තක් තියෙනවා පාස් වෙන්නම උගන්නන්න වෙනවා නැත්තම් සර් ෆේල් වෙච්ච ගමන් අන්තර්ජාතික ගස්නගින්නගේ සංගමේ සමාජිකත්වය ගන්න වෙනවා එහෙමත් නැත්තම් පොලිටික්ස් වලට යන්න වෙනවා සර් මට නම් ෆේල් වුණාට ගාණක් නෑ සර් මං ලොකු වෙන්නත් කලින් පොලිටික්ස් වලට ගිහින් ඇමති කෙනෙක් වෙන්නයි ප්ලෑන් කරලා තියෙනවා අනේ හොඳයි
පුතේ අන්න හොඳයි. අනේ උඹ ඇමති කෙනෙක් වෙච්ච ගමන් රටට වැඩදායි, පළදායි වැඩ විතරක් කරන්න ඕනේ. තේරුණේ? ඊට අමතර පුතේ, මාව අපේ ගේගාව ඉස්කෝලේට ට්‍රාන්ස්ෆර් එකක් හදලා දීපන්. ඒති පුතේ හොඳේ. තව මේ හැරමිටි යනකල් වැඩ කරන්න මට අවස්ථාවක් හදලා දීපන් පුතේ. ඒ හොඳටම ඇති ඈ. හරි සර්, හරි. ඒක මම කරලා දෙන්නම්කෝ. දැන් මූනේ බං දැන් ඇමති. එයාට මමනි මොකද ලේකම් වෙන්නේ? ආ එහෙම නැත්තම් ඇමති වෙච්ච ගමන් සර් කිව්ව ටික කරලා දෙන්නම්. දැනට සර් අපිට මොනවා හරි කරන්නකෝ අයියෝ. හරි. ඔය ළමයි ඔක්කොම එහෙන ලියන පොත් අතට අරගෙන Taman කැමති මාතෘකාවක් යටතේ වචන 350ට නොඅඩු රචනාවක් ලියන්න බලන්න. මම පොඩක් ඔෆිස් එකට ගිහිල්ලා එන්නම්කෝ ඈ. මේ ඔන්න ඔවට තමයි මං ඊළඟ කනවා කියන්නේ. දැන් ලියහන්කෝ වචන 350ට නොඅඩු රචනාවක්. ෂේ අකුරුත් මතක නෑ ඕ. මම දැන් මේ මොනවා හරි අපිට කරන්න කියලා කිව්වේ ප්‍රින්සිපල් සර්ට. අර ට්‍රාන්ස්ෆර් එක හදලා දෙන එකට දැන් කැන්ටිමේ මුරුකු ටිකක්වත් අරන් දෙයි කියලා කන්න. යකෝ රචනාවක් නේ කන්න හම්බුනේ. මාලවරේ නකෝ. ඕ ළමයි මම කවි වගේක් ලියන්න කියලා කිව්වා ඒ ටික ලියලා ඉවරද? හුටා දැන් කට්ටියම රචනා ටික බල්ලට දාලා අලුතෙන් කවි ලියහල්ලකෝ. මේ අපිට මේ අපිට කිව්වනේ මේ මෙයාලට රචනානේ ලියන්න කිව්වේ. ආ රචනාද මම ලියන්න කිව්වේ? ඔසේ මන්නම් ලිව්වේ නෑ සර්. මං ඔව්ව ලියලා විභාගේ පාස් වුණොත් මට ඇමති කෙනෙක් වෙන්න බැරි වෙනවනේ සර්. ඒ මොනත් සර්ගේ ට්‍රාන්ස්ෆර් එක කරලා දෙන්න බැරි වෙනවනේ සර්. ආ නේ ඔව් නේද? හරි හරි සර්. මම ඇමතිගේ ලේකම් නීති මම කිව්වනේ. හරි හරි ඔය ළමයි දෙන්න පැත්තකින් ඉන්නකෝ. ඔය ඔය ළමයිගේ රචනා ටික ගණිලා මෙහාට බල යන්නේ නැහනේ පොලිටික්ස් වලට. හරි අපි එහෙනම් මුලේ ඉඳලා රචනා ටික බලමු නේද? කො ළමයි ගන්න රචනා ටික. අර විනාසිකාගෙන් ඉස්සෙල්ලාම අහලා බලන්නකෝ. අර රියුන් කේස් එක දාගත්ත කෙල්ල සර්. එයි එයි ඔබ විනාසිකාට දේශපාලන පරිගණීමක් කළා නේද? මොකද වෙන්නේ? ඔයාර රාජකාරී ලිපියක් කියලා අර පෙම්හසුණක් ලිව්ව ළමයා ගන්නවා බලන්න මෙහාට ලියපු රචනාව. මොකක් හරිද ලිව්වේ? සර් මම රචනාව ලිව්වේ බෝම්බි ගැන. මොකද ළමයා ඒ ලියලා තියෙන්නේ? ළමයා තුනේ පන්තියේ ළමෙක් විදියට පිච්ච මල් වට්ටියක් ගැන රචනාවක් ලිව්වනම් නරකද මං අහන්නේ? ඈ සර් මං ලිව්වේ කාලෝචිත මාතෘකාවක් සර්. එහෙමද? කාර්යක්ෂමතාවය හා ඵලදායිතාවය ඉහළට ඒ කියන්නේ සර් කුඩුපට්ටම් කරන්න පුළුවන් මාතෘකාවක්. හරි හරි කියමුකෝ බලන්න රචනාව. බෝම්බ ඉරි දෙක. බෝම්බ වලට සෑහෙන දිග ඉතිහාසයක් ඇත. හරි. ඒ දිග සෙන්ටිමීටර් මිලිමීටර් වලින් දැක්විය නොහැක. හරි. ඒ බෝම්බයට අසු හොතින් ඉතිහාසය වර්තමානය අනාගතයද කුඩුපට්ටම් විය හැක. හරි. මා ඉපදුනේ මරදාන මහ ගෙදර බෝම්බ ගෙදරේ කීවේය. අපේ ලොකු අයියා පෙට්‍රල් බෝම්බ වලින් පටන් ගත් බෝම්බ අත්කම් ව්‍යාපාරයේ පසු කාලීනව ඩප්පි කුප්පි ගෙඩි පාර්සල් යනුවෙන් නවීකරණය කළේය. මොනවද රාමේ ලියලා තියෙන්නේ? ඔවුන් කටින් වලිය පටන් ගන්න සෑම අවස්ථාවක්ම නිමා කළේ ගෙඩියකනි. ගෙඩියකනි? බෝම්බය භයානකය. සමහරු බෝම්බ වලට වඩා භයානකය. ඔව්. අපේ තාත්තා අපේ ආච්චිද ඒ කියන්නේ අපේ අම්මාගේ අම්මා. ඒ කියන්නේ අපේ තාත්තගේ නැන්දම්මාද කියන්නේ කිනි බෝම්බය කියාය. අන්න එතෙන්දි නම් ඔය දරුවගේ තාත්තා 100%ක් නිවැරදි. හොඳේ. සමහර නැන්දම්මල ළමයෝ ගිනි බෝම්බ නෙමෙයි පරමාණු බෝම්බනේ. හරි ඉතින් ටිකක් කියන් පුතේ. අපේ පොඩි අයියාට බෝම්බ සඳහා විශේෂඥ අන්නේ කෙනකි. ඔහු කියන්නේ එක කුමාරා තව එක කුරජ කරවන්නට ගසන බෝම්බ වලට හිත පපුවක් නැත කියාය. අන්න අන්න අහගන්න ළමයි. අන්න දැකද ඉතාමත් වැදගත් පණිවිඩයක් මේ ළමයා මේ ළමයාගේ රචනාව හරහා දීලා තියෙන්නේ. බෝම්බ වලට හිත පපුවක් නැහැ කියන දරුවා ඉතුරු ටිකක් කියන්න. අන්න කියන්න. ඒ වාට බලි නැමෙ බිලි වෙන විරුද්ධවාදී නිකන් අකාලේ මරු වැළඳ ගනි. ඔව්. බෝම්බේ සාදන හා බෝම්බේ ගසන උන් හා හතුරුවන්නේ තනකොළ කන පුන්නක් කොබන තකතිරු මැටි මෝල් මී ආරක්‍ය. විනාශිකා මර්දානි කියලා මෙහිට මාරු වෙලා පස්සේ දන ගහන වැඳලා සමාව ගමු ඈ. කොම්බ වලින් සිදුවන්නේ දිවි නැතිවීම මිසක් ඇතිවීම නොවේ. මුල් කොම්බ වලට අන්ත සමහර උන්ට බෝම්බ ගැසීමට මාද ප්‍රිය කරමි. කොටින්ම කියනවා නම් හිස් කොම්බ වැනි උන්ට බෝම්බ ගැසිය යුතුමය. ඇති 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 ළමයා ඇති. ඈ
අම්මේ මට දාඩිය දැම්ම ඒ රචනාව අහලා මේ බොහොම රචනාව ඉතාමත් හොඳයි හොඳේ මේ මම පොඩක් මේ ගිහිල්ලා එන්න ඈ කො මේ අර අනාගත ඇමති ලේකම්ුයි මේ උඹලට මේ ළමයා ප්‍රොජෙක්ට් එක ගත්ත හැකි ඉස්සරහට ඈ පොලිටික්ස් වලට උට කෙල්ල කටින් ගාපු බෝම්බ ටිකට දෙන්නම මිසින් නේද සේහිත අපි අම්මයි තාත්තයි එක්කන් එන්න ඕනේද අනේ ඕනේ පුතේ හාසේ මේ වගේ ඉතින් හිරු පටි රෝල් වලින් විතරම අයියේ හිරු FM පටි රෝල් රර බල්ලා යකුනේ මම්මේ එළිය වැස්සේ දෙමනවා අම්මා මුන්ට මේ ගෙදර ගෘහමූලික එළිය දෙමනවා කියලා කිසි ගාණක් නැති හැටි මේ දොරර බල්ලා යකුනේ මං එළිය දෙමනවා මෙතන හෙනක් ගහලා යකෝ මට වදි අම්මා අනේ දොරර අල්ලා කොසිකේ මුංගේ කන් වලට ගල්ලිනි වලින් අනින්න එපා මේ දොරර අල්ලා අපේ ගෑණි නම් දැන් මැරුවට හැරෙන එකක් නැහැ ඒත් මං ගෙදර මේ පඩියට ගත්ත අප්පුව මැරිලාද මං අහන්නේ මේ දොරර සර් දැන්දාවේ දැන්දාවේ ගුරුවා සර් මේ කම් පොට්ට වෙලාද මීමෝ මම දැන් ඇවිල්ලා පැයකටත් වැඩිය එළිය තෙමි දෙමි ද තොපි ඇතුලේ මැරිලාද හිටියේ අනේ සතයි හාමු මහත්තයා මං බොරුවක් කියනවා නම් මේ වැස්ස වෙලාවේ හාමු මහත්තයාට හෙනියක් ගහන්න ඕනේ මම සාහි විදාගෙන හිටියේ මට ඇහුනේම නේ නෝ මේ බොරු කියන්නේ පාපෝ මං දෙතුන් සැරයක් දෙක්ක මාත්‍ය කතා කරන සද්දට අප්පු ඔළු ඔසර බලලා ආයිත් පරගෙන නිදාගත්තා හා යකෝ නෝන එක දැක්කන මහත්තයාට පොඩ්ඩක් දොර අරින්න තිබ්බනේ මේ කතාව නවත්තලා අප්පු මට කෝපි එක කඩාගෙන වරෙන් හරි සර් සයට කෝපි එකයි නෝනට කෝපි එකයි මට පිටතර කෝපි එකයි අයියකෝ මේ මට එන පාන්දර මීටින් එකට යන්න තියෙන මං අර කෝල් කරලා ඔයාට කිව්වේ මගේ ක්‍රීම් පාට කලිසම එක මැදලා තිබ්බද අනේ ඔයාට කියන්නේ මම ඒ කලිසම මැද ඉන්නකොට හරියටම පසපෙත්තේ පලාත පිච්චිලා ගියානේ ඔය කරලා තියෙන්නේ ඔය කරලා තියෙන්නේ ඉතින් ඒක මම ආසම කලිසමනේ අමක් නෑ හොඳ වෙලාවට මං ඒ කලිසම જાතියෙම තව එකක් ගත්ත එක හොඳට ගියා ඒක තියෙනවනේ නේද ඒක තමයි මාත්‍යාට කියන්නේ හිතුවේ හොඳ වෙලාවට තව එකක් තිබ්බේ මං ඒ කලිසමෙන් රෙදි කෙල්ලක් කපලා පිච්චිච්ච කලිසමේ පිටි පසපෙත්තට දාලා එළිවුවා ඒක අවුලක් නේ හැබැයි ලාවට පිච්චික පේනවනේ අප්පෝ මාත්‍යා මට කෝපි එකට මී පාසන්න ටිකක් දාලා රවණෙන් ආහා ඈ මේ වගේ වෙයිද හිරු පටි රෝල් වලින් විතරම අයියේ